සත්ගුණය මුසුකොට දම්දිය පතුරවන සසුන්කෙත අස්වත්තන ජනනන්දන පින්කෙත ජනනන්දන ටීවී. හොඳයි, සාදු කියමු. හේතුන් ලෝකාග්‍ර සම්මා සම්බුදු පියාණන් වහන්සේලාගේ අනන්ත මහා ගුණ කඳට, උතුම් වූ ශ්‍රී සද්ධර්ම රත්නේ අනන්ත මහා ගුණ කඳට, උතුම් අෂ්ටාර්ය පුද්ගල මහා සංඝ රත්නේ අනන්ත මහා ගුණ කඳට, මාගේ අග්‍ර වූ ශ්‍රේෂ්ඨ වූ අද්විතීය වූ අසම සම වූ මහා නමස්කාරයේ වේවා කියන උතුම් අධිෂ්ඨානය ඇති කරගෙන අපි හැමෝම නමස්කාර පාඨය සජ්ජායනා කරමු. සාදු සාදු සාදු, නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස, නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස, නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. සාදු සාදු සාදු. විහාරයේ වැඩ වාසය කරන සදා වන්දනීය පූජනීය මහා සංඝ රත්නයේ අවසරයි. පොසොන් මාසේ පුරපසළොස්වක පෝය දවසේ උතුම් වූ සීල සමාදානයටපත් වෙලා ඒ උතුම් වූ ධර්ම දානමේ මහා පිංකම්, භාවනාමේ මහා පිංකම්, දානමේ මහා පිංකම් ආදී පිංකම් මාලාවන් සිද්ධ කරන අතරේ මේ දානමාන පූජාවෙන් අනතුරුව දැන් සිද්ධ කරන දහවල් ධර්ම දානමේ පිංකම තමයි මේ ඉෂ්ට සිද්ධ කරන්න බලාපොරොත්තු වන්නේ. ඉතින් මේ පින්වත් පිරිස මේ බුද්ධ ශාසනයේ පිළිවෙතකට පෙළ ගැහිලා අද දවසේ මේ සීල සමාදානයට පත් වෙලා තියෙනවා. ඉතින් පොයේ දවසේ ජනමාධ්‍යෙන් කියන්නේ පිළිවෙතින් පෙළ ගැහෙන්නේ. මම දැන් බණකට ගිහිල්ලා ආවේ බද්දකම් පැත්තේ, මම දැක්ක දන්තල් වල පෙළ ගැහිච්ච එන ගොඩක් ඉන්නේ. පිළිවෙතින් චුට්ටක් පෙළ ගැහෙනකොට දන්තල් වල හෙන ගොඩක් පෙළ ගැහිලා ඉන්නවා. උන් කෑ ගහනවා, හූ තියනවා, නටනවා, එක එක විකාරත් කර කර ඉන්නවා. ඉතින් කොහොම හරි පිඟුතුනේ මෙන්න මේ බුදුහාමුදුරු දේශනා කරපු අර නියපිට පස්තරන් කියන කතන්දරේ ආපහු ඔප්පු වෙනවා නේද? මේ ලෝකේ මිනිස්සයෝ සත්වයෝ මහ පොළොවේ වැලිකඩ තරම් හිටියොත් මේක අවබෝධ කරන්න පුළුවන් පිරිස ඉන්නේ නියපිට පස්තරන් කියලා කියන. ඒකෙනුත් දැන් මෙතන මේ පන්සල් ආවට මේ දහම අවබෝධය කරන අය හරි අඩුයි. ඒකයි මෙතන තියෙන දුර්ලභ කාරණා. දහම් අවබෝධ අපි ලක්ෂයක් අද සිල් ලක්ෂයක් නෙමෙයි, අපි ලක්ෂ 10ක් හරි 50ක් හරි සිල් ගත්තා කියලා. හැබැයි ඕගෙන් පිකුදුරි 5000ක් වුණනම් අවබෝධ කරයි. ඉතින් ඒක තමයි මේකේ තියෙන ප්‍රශ්නේ, මේකේ තියෙන බරපතල කාරණාව ඒකයි. එතකොට මේ බුද්ධ ශාසනයක් අපිට ලැබිච්ච එකේ තේරුම අනිවාර්යෙන් අපිට මේ කරගන්න තියෙන වැඩක් තියෙනවා. දැන් මේක වෙයි කියලා කරගෙන ඉඳලා අපිට අපි දැන් දාන දීලා භාවනා කරලා සිල් රැකලා සිල් අරගෙන ඔක වෙයි කියලා බලන් හිටියද වෙනේකුත් නෙමෙයි. හේතු වාසනා නැතුවත් නෙමෙයි. හැබැයි අපි ඒකට යොමු වෙන්නේ නැති තාක් අපිට ඒ ශක්තිය නගා ගන්න බැරි වෙනවා. ඒකට ශක්තිය නගා අපි කතාවටත් කියලා තියෙනවා. අර මහදන සිටුවරයාගේ කතාව ඔබ මීට කලින් අහලා තියෙනවනේ. මහදන සිටුවරයාටයි ඒ සිටු දියණියටයි ඒ දෙන්න තමයි ඒ පුරවරේ හිටපු ලොකුම සිටුවරයයි සිටු දෙවුණියයි දියණියයි. ඒ දෙන්නට පිඟුතර හේතු වාසනා තිබුණා. මහත්යට රහත් වෙන්න හේතු වාසනා තිබුණා. නෝනට අනාගාමී වෙන්න හේතු වාසනා තිබුණා. ඒ කාලේ ඔක්කොම පහ වුණා. බුදුහාඳුර දේශනා කරනවා තරුණ කාලේ ළමා කාලේ මේ දෙන්න බුද්ධ ශාසනයට ඇතුල් වුණා නම් මහත්යට රහත් වෙන්නත් සිටුතුමාට රහත් වෙන්නත් සිටු දියණියට අනාගාමී වෙන්නත් වෙන තිබුණා කියලා. ඉතින් තරුණ කාලේ මේ බුද්ධ ශාසනයට ආව නම් මහත්ය සිටුතුමාට අනාගාමී වෙන්නත් සිටු දියණියට සිටු දේවියට සකෘදාගාමී වෙන්නත් වෙන තිබුණා කියලා. අඩුම ගානේ මැදි වයසේ 40න් 50න් පස්සේවත් මේ බුද්ධ ශාසනයට ආවනා මහත්යට හෙවත් සිටුතුමාට සකෘදාගාමී වෙන්නත් සිටු දේවියට සෝවාන් වෙන්නත් පින තිබුණා කියලා. හැබැයි මේ තුනම ඒගොල්ලෝ කාලා බීලා නැති කරගත්ත. කකා බිබී හිටියා. සල්ලි ටික වියදම් වෙනකම් කෑවා. කාලා අන්තිමට හිඟමනට වැටුණා. ඒ හිඟමනට වැටලා හිඟා කකා යනව දැකලා තමයි බුදුහාමුදුරු දේශනා කරන්නේ. සල්ලිත් තිබුණා, ධනයක් තිබුණා, බලයක් තිබුණා. දැන් අන්තිමට එකක්වත් නැතුව ගිහිල්ලා හිඟමනට වැටිලා අන්තිමට ලැබෙන්න තියෙච්ච මගපලත් වැහිලා ගියා. එහෙනම් පිඟුදුනි, එහෙනම් අපිට මේ පින නැතුවවත් මෙන්න මොනකුත් ප්‍රශ්නයක් ඇතුළු හින්දා නෙමෙයි. මෙන්න මේ දහම් මාර්ගයට යොමු නොවීමේ පිළිවෙල. දැන් ඔය බෝලිං වල වොන් තරම් හිත පින තියෙනුන් ඉන්නවා. හේතු වාසනා තියෙන
ත්‍රිහේතුකෝ ඉපදිච්ච ඔය දන්සල් පෝලිං වල හූතීදී ඉන්නවා, විසිල් ගගා ඉන්නවා, කෙල්ලන්ට චූස් ගගා ඉන්නවා. මේ පින තියනේ උන්. හැබැයි උන් මේ මාර්ගෙට එන්නේ නැති නිසා උන්ට ඒක වැහෙනවා. අර කල්ලාණ මිත්‍ර ඇසුරට එන්න ඕනේ. කල්ලාණ මිත්‍රයෙක් බණ කියනකොට ඒ ඇසුර ඉඳගෙන බණ අහනකොට තමයි එයාට ඒ මෝදු වෙලා එන්නේ. අන්නේ පින ඇදිලා එන්නේ. ඉතින් ඒකට මහා පිනක් තියෙන්න ඕනේ. ඒකට අර මොකක් හරි සසර හේතුවක් තියෙනවා. හැමෝටම පන්සල් එන්න හිතෙන්නේ නැහැ. හැමෝටම බණ අහන්න හිතෙන්නේ නැහැ. දැන් බෞද්ධ වෙලා කොච්චර ඉන්නවද මිත්‍ර පන්සලකට අරිය තියන්නේ නැති. බණක් පහන මලක් පහනක් පූජා කරන්නේ නැති. දහමක් ඇසුරු කරන්නේ නැති පිරිස ඕන්තරන්ගේ දානයක් දීලා නැති. පාන්තු කුලයකදී පැන් වඩනගේ කතන්දරේ දැකලා නැති උන් ඉන්නවා මේ බුද්ධ බෞද්ධ කිය. ඒ වගේ පිකුදිනේ මහා අර හේතු වාසනාව වහගන්න. ඉතින් අන්නේ හේතු වාසනාව වහගන්න එක තරම් අපරාධයක් තවත් නැහැ. මොකද ඔය හේතු වාසනාව හැමදාම සසරේ හම්බ වෙන්නේ නැහැ. ඔය ස්විප් එක හැමදාම හම්බ වෙන්නේ නැහැ. ඒක හම්බ වෙච්ච වෙලේ ඒක ඇදගත්තොත් ඒක අපි ජයග්‍රහණය කළොත් විතරයි අපි මේ ප්‍රශ්නේ විසඳගන්නේ. ඉතින් ඒකට තමයි පිටුනේ මේ ශ්‍රී සද්ධර්මයේ මතුවෙච්ච කාලේ තමයි කල්ලාණ මිත්‍ර සම්පත්තිය උදා වෙන්නේ. කල්ලාණ මිත්‍රයා කියන්නේ පිටුනේ මෙන්න මේ දහම තේරුම් අරගෙන දේශනා කරන උත්තමයා. එයා ගිහි වේවා පැවිදි වේවා කල්ලාණ මිත්‍ර සම්පත්තිය තියෙන්න ඕනේ. ඒ උත්තමයා දේශනා කරන එක ශ්‍රී සද්ධර්මයක් වෙන්න ඕනේ. සද්ධර්මයක් කියන්නේ සද්ධර්මයක්. එහෙනම් මෙන්න මේ සත් කියන නිවනට අදාළ ධර්මයක් දේශනා කරන්න ඕනේ. ඒ කියන්නේ නිවනක් ගැන ධර්ම දේශනාවේ සිද්ධ සඳහන් වෙනවා. එතකොට සද්ධර්මයක් නැත්තම් ලෝකේ ගැන දෙයක් ගොත් ඒක ලෝක ධර්මයක්. එහෙනම් අන්නේ නිවන් මගට මුල් වෙන බණක් අහන්න කල්යාණ මිත්‍රෙක් හම්බුනොත් හේතු වාසනා තියෙන කෙනෙක්ට මගපලක් ලබන්න පුළුවන්. ඒක අදත් පුළුවන්, එදත් පුළුවන්, හෙටත් පුළුවන්. මේ ශාසනයේ තියෙනකම් පුළුවන්. ওই ශාසනයේ ශක්තිය 5000ක් තියෙනවා කියලා කියනවනේ. අපි අහලා තියෙන කතාව. එතකොට 5000 කියන්නේ පිටුදුනේ මෙන්න මේ 5000 කාලය තුලදී ඕනම ඒ කියන්නේ අර හේතු වාසනා හැදිච්ච ත්‍රි හේතුකෝ ඉපදිච්ච පිරිසට දහම් අවබෝධය කරන්න පුළුවන්. ඉතින් ඒක අද කාලේ බෑ කියන්න බෑ. අද කාලෙත් පුළුවන්. 5000 වෙනකම්ම පුළුවන්. බුදු පියාණන් වහන්සේ 5000 කියලා ওই කාලයක් නම් කළේ ඕනම දෙයක් පවතින කාලයක් තියෙනවා. අර 10000ක් පවතින දීච්ච බුද්ධ ශාසනේ මෙහෙණින් මේ බුද්ධ භික්ෂුණී ශාසනේ ආරම්භ කළාට පස්සේ 5000 වුණා කියලා කියන කාලයේ තිබුණා 10000ක්. හැබැයි මොකක් හරි හේතුවක් නිසා ඒක 5000ට බැහැලා ගියා කියලා කියනවා. දැන් 5000ට බැහැපු කාලෙත් දැන් 2650ක් විතර ඉවරයි. 670ම තියමු. තව තියෙනවා ගෙඩි පිටින් 2300ක්. හැබැයි 2300 යෝග නිවන් දකින්න අපි කොහේ ආයිද කියලා දන්නේ නැහැ. දැන් මේකෙන් පස්සේ මගපලක් ලැබුවේ නැත්තම් යන තැන හොයන්නත් බෑ කියන්නත් බෑ. එතකොට මේ 2300ත් අපිට ෂුවර් කරන්න බෑනේ. අපි ඉඳීද නැද්ද කියලා සුගතියක ඉන්න එපා අනිවාර්යෙන්. සුගතියක ඉඳත් ඕනේ මේ ප්‍රත්‍යන්ත දේශයක ඉඳත් ඕනේ. මේ දහම ඇහෙන දේශයක ඉන්න ඕනේ. එතකොට මේ ලංකාවේම උපදින්නත් ඕනේ. දැන් ගොඩක් කවුරු ලංකාවට කැමති නැහැ මේක දාලා යන්න තමයි හදන්නේ. උන් කිව්වත් කියන්නේ මෙහෙ ඉපදෙන්න එපා මේක දන්නේ නැති උන් තමයි ඔය කියන්නේ. හරි. ඔය මොන ප්‍රශ්න බාධකාවක් තාම ලෝකේ උතුම් රට කොහෙද? ලංකාව. මේ අපේ ඉන්න හින්ද කියනෝ නෙමෙයි මේ බුදුදහමෙන් ඉන්න. මේ ලංකාවේ තමයි ලෝකේ හොඳම මිනිස්සු ටික උපදින්නේ. මේ ලංකාවේ තමයි ලෝකේ නරකම උන් ටික උපදින්නේ. කියන්නේ සතර අපායට යන උන් ටිකත් උපදින්නේ මෙහෙ. නිවනට යන ටිකක් උපදින්නේ මේ. ඒක ඒක ධර්මතාවය. මොකද පිකුදිනේ එතකොට අර බුද්ධ ශාසනය තියෙන කාලේ අපි අහලා තියෙන දිව්‍ය ලෝකත් පිරෙනවලු සතර අපායත් පිරෙනවලු. ඉතින් අන්න එකෙන් ප්‍රඥාවන්තව කටයුතු කරගන්න අය බේරෙනවා. ඒ වගේම තමයි සිහිමුලාවෙන් කටයුතු කළොත් පල්ලෙහාටත් යනවා. එතකොට ඒකෙදි අපි මේ ගෙදර වැඩ ටික විතරක් කර කර හිටලා මැරිලා ගියොත් කොයි ලෝකෙයිද දන්නේ? ඒ ගෙදර වැඩ නොකරත් දැන් ඔබ වහන්සේ එවල කරලා දෙනවද කියලා ඊට පස්සේ අනිත් පැත්තෙන් අහනවා. දැන් අපි කරලා දෙන්නේ නැහැ කොහොමත් බය වෙන්න එපා අපි ඉන්නේ නැහැ. ඒ ගෙදර වැඩ කරන ගමන් නිවන් දකින්න ක්‍රමයක් බුදුදහමේ තියෙනවා. දැන් පටාචාරගේ කතාව අපි අහලා තියෙනවා. විශාකාවේ කතාව. විශාකාව කියන්නේ ඔබට වැඩි හොඳ විවාහ ජීවිතයක් ගෙවපු කෙනෙක්. අද මේ දෙන්නේ කර හදාගෙන තමයි නටන්නේ. විශාකාව 20 ගානක් හදලා හිටපු කෙනෙක්. දෙන්නේ හදලා වටේ උන්ටත් බයිනවා ඉතින්. උන් දෙන්න මේ වැඩවලට වටේ උන්ටත් බැන බැන තමයි උන් දෙන්න හදන්නේ. හරි. දැන් ඔය දෙන්නේ හදලානේ 20 ගානක් හදපු විශාකාව සෝතාපන්න වෙලා ඔය කිසිම ප්‍රශ්නයක් නැතුව හිටියා. විවාහ වුණේ බෞද්ධයෙක් නෙමෙයි මිත්‍යා දෘෂ්ටිකෙක් විවාහ වුණේ. නිගණ්ඨයෝ අදහන කෙනෙක් විවාහ වුණේ. බලන්න අන්තිමට ඒ උත්තමාවිය ඒ ඔක්කොම බැලන්ස් කරගන්නවා. හැබැයි කිසිම ප්‍රශ්නයක් වුණේ නැහැ. එතුමියට බාධාවක් වුණේ නැහැ. එතුමියගේ සෝවාන් ඵලයට හානියක් වුණේ නැහැ. එතුමිය ගිහිවතේ ඉන්නකොට බණ අහලා පොඩි කාලෙම අවුරුදු 7න් සෝතාපන්න ඵලයට පත් වෙලා. එතකොට එතුමා එහෙනම් මොකද්ද ඔන්න ඔය වැඩේ තමයි කරගන්න ඕන කොහොමද?
ඒකට මේ අන්නේ අවස ඒ පරිසරයේ ගැවසෙන්න ඕන. ලංකාවේ උපදිනවා වගේම ඒ දහමක් ඇසුරු කරන පාරක ඉන්න ඕන. ඒ දහමක් ජීවෙන තැනක ගැවසෙන්න ඕන. අන්නේ ගැවසෙනකොට තමයි කනට වැටුණාට පස්සේ කොහෙන් හරි මේක ඇහුණාට පස්සේ අපි මේ කරන වැඩේ අසාර්ථකයි කියලා යම් දවසක වැටහෙන. ඒ අසාර්ථකයි කියලා වැටහෙනකම් පිඟුතුනි සසරින් මිදෙන්න බෑ. මේ සසරේ අසාරත්වයේ ආදීනව කාමයන්ගේ ආදීනව ආස්වාදයන්ගේ ආදීනව තේරෙනකම් මේකෙන් මිදෙන්න බෑ. ඒකයි කිව්ව ආස්වාද ආදීනව හරියට දකින්න. එතකොට තමයි නිස්සාරණය සිද්ධ වෙන්නේ. මෙන්න මේ ලෝකේ පෙරණවසු විරුධහමක් තියෙනවා කිව්වේ ඒකයි. පෙරණවසු විරුධහම කිව්වේ මේ පාළි ටිකවත් මේ පද ටිකවත් නෙමෙයි. ඒක අපි සංසාරේ අහලා තියෙනවා. පාලි වචන උන්තරන් අහලා තියෙනවා. බ්‍රහ්මස්වරයේ අපි කලා කරලා තියෙනවා. අපි මහා බ්‍රහ්මයාගේ වෙලා තියෙනවනේ අපි. මාගදී භාෂාව ගැන මග ඇදී එන තැන. ආවස්සර බ්‍රහ්ම ලෝකේ හරි කොහේ හරි කමන්නේ අපි යන තැනක ඒ ඔය බ්‍රහ්ම ලෝකේ ඒ භාෂාව අපි දැකලා අහලා තියෙනවා. බුදුහාමුදුර දේශනා කර. ඉතින් ඒක අහලා නැතුනේ අර නිවන් දකින්නට අපිත් මොකද අර වික්ටර් රත්නායක සින්දුවක් තියෙන පිම්මදි වින්දේ සන්තාරේ කියන. බුදුහාමුදුර අපි දැකලා නැද්ද සන්තාරේ? බුදුහාමුදුර දැකලා තියෙනවා. බුදුහාමුදුර දැකලා නැතුනේ මේ. බුදුවර අපේ බුදුහාමුදුරගේ අපි කතාව ගන්නට කියන්නේ අපේ බුදුහාමුදුර පෙරම්පුරන්න ගත්තට පස්සේ විතරක් අර අම්මා කරේ තියාගෙන දින හතක් පීනලා මාතුපෝෂක කතාව අපි අහලා තියෙනවා. අම්මානේ පළවෙනි විවරණේ දෙන්නේ. ඒ කියන්නේ අම්මා වටින්නේ ඒකයි. හරිද? අම්මා තාත්තා වටින්නේ. පළවෙනි විවරණේ ගන්න ඕනේ අම්මගේ කටින්. හරිද? අම්මා තමයි කියන්නේ දවස් හතෙන් පස්සේ උඹ බුදු වියන් පුතේ කියලා. ඒ කියන්නේ අම්මා තෙල්ලමන් නෙමෙයි. අම්මලාගේ වැරදි ඇති. හිතන්න අපිට ඉන්න අම්මා තමයි මේ ලෝකේ ඉන්න නරකම අම්මා. අපිට ඉන්න තාත්තා තමයි මේ ලෝකේ නරකම තාත්තා. හැබැයි අපිට බුදුන් ඈ. දරුවට බුදුන්. පිටේ උන්ට මහා නොසණ්ඩාලේ. පිටේ උන්ට වෙසගණක්. පිට වෙන්න මහා මහා ජරා මිනිස්සේ. හැබැයි ගෙදර යයිට දරුවන්ට කවුද? දරුවන්ට ගෙදර බුදුන්. උන්ට අත තියන්නවත් බෑ අම්මා තාත්තා. එතකොට අන්නේ අම්මෙක්ගෙන් කවුරු හරි දරුවෙක්ට කියවුනොත් අවංකවම ඔබ බුදු වියන් කියලා. ඒ අදහස අරගෙන කටයුතු කළොත් එයාට බුද්ධත්වයට පත් වෙන්න ඔය විවරණේ ඕනි වෙනවා. අන්නේ විවරණේ දෙනවා අපේ බුදුහාඳුරන්ට අම්ම කවද්ද? මාතුපෝසක කතාවේ දින හතක් නැව රුවල් නැව කැඩිලා මුහුදේ පීනනකොට. අන්නේ පීනලා ඇවිල්ලා දවස් හතකින් අම්මව බේරගෙන ගොඩට ආවට පස්සේ තමයි කියන්නේ බුදු වෙනවා කියලා. එදා තමයි හිතට ගන්නෙ මම එහෙනම් බුදු වෙන්න ඕන. ඔන්න ඔය විදිහට මනෝ ප්‍රණිදාන ඊට පස්සේ කී කී ඇවිල්ලා වාග් ප්‍රණිදාන ඊට පස්සේ නියත වීරණරං සාරසංක කල්පලක්. ඔය විදිහට පෙරුම්දම් පුල්ල 20 අසංඛ්‍යයක් පෙරුම් පුල්ල තමයි බුද්ධත්වයට පත් වෙන්නේ. ඔන්න ඔය කාල සීමාවේදී උන්වහන්සේට 512,027ක් බුදුවරු පහ වුණා කියලා කිය. පංච සත සහස්සානි 512,027. දැන් බලන්න සෙල්ලම් ගානක්ද කියලා. එතකොට මේ ඒ 512,027යි අපේ බුදුහාමුදුරුත් 28යි. එතකොට අපිත් මේ සසරේ කොහෙක් හරි වෙලා බල්ලෙක් හරි වෙලා හිටියද නැද්ද? හරකෙක් හරි වෙලා හිටියද නැද්ද? මිනිස්සෙක් වෙලා හිටියද නැද්ද? ඔය කොහේ හරි තැනක අපි හිටියනේ. දැන් මේ අලුතෙන් පහළ වෙච්ච අය නෙමෙයි. මේ සසරේ ගමනේ එකට යන අපි සත්වයෝ පිළිඳ. ඒ තැන්වල කරගන්න කර්මානුරූපව ගිහිල්ලා උපදින එක තමයි සිද්ධ වෙන්නේ. දැන් අද එකට හිටියද ඊට පස්සේ මෙතන ඉන්න අය වෙනස් වෙනවා. එකමේ පවුලේ උන් ටිකක් වෙනස් වෙනවා. කළුතර ගිහිල්ලා කොහමරි මල් පූජා කළාට අපි දෙන්න එකට යන් කියලා එහෙම යන්නේ උන් නැහැ. ගොඩක් ඔය සෙට් වෙන්නේ එලහරකයි මීහරකයි නේ සෙට් වෙන්නේ. එලහරකයි මීහරකයි සෙට්ුණාට මුන් දෙන දෙපැත්තක නේ යන්නේ. තමාට ගෑණි දුගතියට යන්න පුළුවන් මිනිහා දුගතියට යන්න පුළුවන්. එක්ක මිනිහා සුගතියට යනකොට ගෑණි දුගතියට යන්න. නැත්තම් එකම පවුලේ ඉපදිලත් එක එක සත්තු වෙලා ඉපදිලා දැන් මේ පාර ළමයා වෙලා ඊට පස්සේ මරන් කණ එකා වෙනවා. මේ වගේ කතා අපි ඕන්තර මේ සාසන ඉතිහාසයේ අපි බණටත් කියලා දිනන. අද ඉඹිනවා ළමන පාර මරන් කනවා. මේ මරු වැඩේ නේ. මේ පාර ඉඹිනවා ඊළඟ පාර මරන් කනවා. දැන් මේකේ පිස්සුවක් වගේ නිකන් කෝලමක් වගේ දෙයක් පේන්නේ නැද්ද ඒතන? දැන් මේ පාරේ ඉඳලා ඊළඟ පාර මරන් කනවා ගිහුවා නිකන් එන කේසයක් පේන්නේ නැද්ද? දැන් මට ඕක පේරුණා දැන් අවුරුද්දේ හේදී විතර. ඔබෙන් කවුරු හරි ඇහුවොත් මේ ලෝකේ ලොකුම ජෝක් එක මොකද්ද කියලා අපි මේ කරන එක කියලා කියන්නේ. සංසාරේ අපි මේ නටන මේ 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 අත්බව සැරිසැර යන ගමන තමයි ලෝකේ ලොකුම ජෝක් එක. අද ඉඹිනවා අද සුදු කියනවා මැනික කියනවා පැටියා කියනවා ඊට පස්සේ ඊළඟ පාර බෙල්ලෙන් බල්ලගන්න. දැන් බලන්න හිනකෝ හින පිස්සුවක් නැද්ද කියලා. ඊට පස්සේ මරන් කනවා. ඊට පස්සේ කපල කොටලා දානවා. දැන් ඔය විදිහට පිඟුදිරි ඒ ඒ සසර ගමනේ හැටි එහෙමයි. ඒ සසර ගමනේ ස්වභාවය එහෙමයි. මේ සසර ගමනේ ආදීන වේ එහෙමයි. ඉතින් අපි මේක දකින්න නැතුව තමයි මේ සුන්දර එක අවස්ථාවකට තමයි රවල්ලා ඔයයි මම හම්බුණා මගේ ලෝකේ ඔයයි ඔයා මගේ ලෝකේ මං ඔයාගේ ලෝකේ කී කී ඉන්නවා ඉතින්.
ඉතියට අන්තිර වෙච්ච දෙයක් නෑ අර අපි කතාවට ඔන්තරන් ගෙල්ද නරකම පවුලේ පිරිසක් දිරිසං වෙලා එකට එක කාගත්ත කතාව. තාත්ත මැරිලා ඌරෙක් වෙනවා, අම්ම මැරිලා හැපින්නක් වෙනවා, දුව මැරිලා ගෙම්බෙක් වෙනවා. අම්ම අල්ලනවා දුව ගෙම්බව. ඒ ගිලෙනකොට තමයි ඌරට අහුවෙන. ඌර ගිලිනවා හැපින්නක්. වල්ලූර සරපයි කනවනේ. දැන් ඕක දකින්න පුතා, ඒ අත්භවයෙන් පුතා රහත් වෙලා හිටි. පුතා දකින්න දැන් අර ඌර කොහොමද වලක වැටිලා ඒ ගෙදර වත්තේම වැටෙනවා මැරෙනවා. මල්ලිට මේ මාංශය හම් වෙලා අයියට දාන දෙන්නේ නැවට තමයි අයිය රහත් වෙලා සමාධියෙන් බලනකොට අර සිද්ධිය දකින්න. දැන් ඕක දකින්න නැත්තම් ඕක ගානක් නැහැ නේද? අපිට උන්තරන් තියෙනවා. දැන් අපිත් සමාහට කඩෙන් මස් ගෙනාම අපිට මතකයි ඉස්සර ඇතුලේ බිත්තර තියෙනවා දැකලා තියෙනවා. දැන් අපි ඉස්සර අපි ඔහොම දැකලා තියෙනවා. දැන් ඔය සමහරව වීඩියෝ අපි දැකලා තියෙනවා. දැන් හරක මරනකොට බඩේ පැටු පැට පැටියා ඉන්න. දැන් විගුදුර ඔන්නෝ වගේ කතන්දරයක් තමයි මේ යන්නේ. එතකොට අපි කළෙත් ඔන්නෝකමයි. එතකොට මෙන්න මේ වගේ අපි කාලය දිනව අපේ දරුවෝ මහ පොළොවේ වැලිකඩ තරහ. අපි ওই විදියට මරන් කාලා තිනව අපේ නෝනල මහ පොළොවේ වැලිකඩ තරහ. අපි මරන් කාලා තිනව අපේ මහත්තුරු මහ පොළොවේ වැලිකඩ. ඒක තමයි ආර පිස්සුවක් කියන්නේ. දැන් ඉතින් ඔන්නෝම ගමනක තමයි යන්නේ. ඒ ගමනක යම යනකොට තමයි මහා පිනකට කියන්න බැරි පිනකට manussත් බව ලබලා තියෙන්නේ. එතකොට මේ බේරිලා බේරිලා මේ පෙනේරෙන් හැලිලා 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 හැරිලා අන්තිමට පිංගුතුනේ අර ඉල්ලන් කරලා කරලා මඩ නාගෙන එන කට්ටක් ගන්න එපා මැනික් කරන්. පතල හදාගෙන දෝනා හදාගෙන ගිහිල්ලා යටට ගිහිල්ලා අඩි 20 30 40 50 100 එන ගැඹුරට ගිහිල්ලා ඉල්ලම කපාගෙන යන්න එපා මං මැනික් ගල මතුවෙන්නේ. අන්නේ මැනික් ගල මතුවෙච්ච මොහොතක් තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. මඩ නාලා පත් නාලා එන කටමට්ටමට මේ ගිලිලා තියෙන්නේ. ඔය ගිලිලා ඉන්නකොට තමයි මැනික හම්බෙන්නේ. මෙන්න මේ මැනික තමයි බුද්ධ ශාසනය. ඒ මැනිකට අවශ්‍ය පසුතලය තමයි මේ මනුස්ස භවක් තුළින් ලැබිලා තියෙන්නේ. මේක පිංගුදිනී උත්තම තනක් උත්තම අවස්ථාව. ආනන්තරී පාප කර්මයක් වෙලා නැත්තම් මේක උත්තම අවස්ථාව. ඒ දෙකෙන් විතරයි ආනන්තරී පාප කර්මවලත් දෙකයි බේරෙන්න පුළුවන් තියෙන්නේ. අම්මා තාත්තක මරාගෙන නැත්තම්. දැන් මේ කාලේ හැටියට ඔබට බේරෙන්න පුළුවන්. බුදුන් වහන්සේ වැඩ ඉන්නේ නැති හින්දා ඒක වෙන්නේ අපි අතින් බුදුන් වහන්සේගේ ශාරීරියට හානියක් වෙන්නේ. රහතන් වහන්සේලා දැන් හොයන්න නැති හින්දා ඒකටත් අපිට පොඩ්ඩක් කොහොම හරි බේරිලා හිටියා. ඇත්ත රහතුන් නැහැනේ, හොර රහතුන්නේ ගොඩක් ඉන්නේ. බුදු වෙච්ච අය ඉන්නවා, රහත් වෙච්ච අය ඉන්නවා. හැබැයි ඇත්තයි හොයන්න නැහැ. ඇත්තයි බොහොම දුර්ලභයි. උන්වහන්සේලා ඒ අවශ්‍ය වැඩි කළා දන්නේම නැහැ. නිවිලත් යනවා, පිරිලා නිවිලා යනවා, පිරිනිවිලා යනවා. නිබ්බන්ති දීරා යතායම් පදීපෝ. ඒ දීරයන් වහන්සේ පහන නිවුනාසේ. නිවිලා යනවා. කවුරුත් දන්නේ නැහැ. උන්වහන්සේගේ පහන් දැන් පහනක් නිවුනට දැල්ල කොහෙද ගියේ කියලා කාටවත් හොයන්නත් බැහැ. දැල්ලට වෙච්ච දේ දන්නේ නැහැ. එහෙනම් අන්නේ වගේ උත්තමේ මේ ලෝකේ පහළ වෙලා නිවිලත් යනවා. එහෙනම් අන්නේ පිටුදුනේ ඒ කාලයක් අපිට මේ මුදා වෙලා තියෙනවා. ඉතින් එහෙම කාලයක තමයි මේ පෙරිලා පෙරිලා අර පෙනේරෙන් ඇලිලා ඇලිලා යන්තම් මණික් ගලක් මතුවෙච්ච මොහොතක්. ඉතින් මේකෙත් අර සංසාරේ කරපු වැඩ ටිකට විතරක් මූලිකත්වයේ දුන්නොත් ඉවරයි. ඔය දානශාලාවේ ගහලා තියෙන කවියක් එකම මවෙකු තම පුතු මල දුකට වෙනම හැඬු කඳුලේ බිඳු වලට මෙහැම මුහුදු දිය මදිවන කලටා තවම සසර ආලය ඇයි තොපටා. ඔය දානශාලාවේ බිත්තිය ගහලා ඇති මම ඔය අද බලාගත්තේ පදයක් එහෙමේ වෙන්න ඇති. එකම මවක්, ඒ කියන්නේ මේ අම්මා සසරේ තමන්ගේ පුතා මැරිලා තමන්ගේ දරුවා මැරිලා අඬපු කඳුළු මේ සියලු මුහුදු පරදිනවා කිය. එයා අඬපු කඳුළු ටික මේ හැම මුහුදකම වතුර පරදිනවා. බුදුහාමුදුරුවෝ දේශනා කළේ සතර මහා සාගරයේ ජලයේ පරිදි. දැන් බලන්න පුදුරි කඳුළු මුහුදක් තරම් මුහුදක් තරම් කඳුළු හලනවා කියන්නේ දරුවෙක් මැරිලා මමත් ඔබත් අපි විඳිලා නැහැ. අපි දැන් මේ පාරනේ යන්තම් මේ විඳුනේ. අපිත් ඕකේ මම හිටියේ. හරි දැන් මම මේ පාරනේ මේ මහනුනේ නේද? මේ පාර දැන් මම රහත් නැහැනේ. රහත් වුණා නම් මෙතන නැහැ මම. කලින් ආත්මෙක එතන මාත් ගිය ආත්මේ ওই ටික කර කර හිටියද නැද්ද? එතන මගේ ළමයි ගිය ආත්මේ මැරුණාද නැද්ද? මගේ නෝල්ලා මැරුණාද නැද්ද? ඊ වැඩේට ගිහලා පිඟුදුරේ ඔබයි මමයි දෙන්නම දෙගොල්ලෝ. මේ පෘථුවේ වටේ තියෙන මුහුදේ වතුර වගේ හතර ගුණයක් දරුවන්ගේ මිනී බදාගෙන අඬලා තියෙනවා. ඔබට බය හිතෙන්නේ නැද්ද? ඒක කියනකොට. පිඟුදුරේ බලන්න කොච්චර දැන් නිකමට අපි හොයලා බැලුවොත් මේ මුහුදේ වතුර කොච්චර තියෙනවද? පෘථුවේ වටේ තියෙන සියලු මුහුදු වල අපි ඉන්නේ ඉන්දියන් සාගරයේ, අට්ලාන්ටික් සාගරයේ, පැසිෆික් සාගරයේ කොච්චර මුහුදු අතරද්ද පාද තියෙනවද?
අපි සමාජ විද්‍යාව දිගෙන මේ සෝෂල් සයන්ස් මෙන්න මේක පිවිදුනේ මේ මුහුදු ටිකේ වතුර කොච්චර ඇද්ද? නිකන් හිතුවොත් මැන්නොත් ලීටර් කීයක් ඇද්ද? ලීටර් 1000ක් 10000ක් ලක්ෂයක් මිලියනයක් බිලියනයක් ට්‍රිලියනයක් කියන්න පුළුවන්. දැන් එහෙනම් නිකන් අපි කියපුවා කවුරු හරි දාලා අපි හොයනවා. මයිනෝ එතකොට තියෙන ગાන 4ෙන් වැඩි කරන්නත් ඕනේ. එතකොට තව 4 මා සාගරයේ තවින් දැන් අපි ලීටර් ආව කෝටි ප්‍රකෝටියක් ආව කියන්නේ නිකන් උදාහරණයක්. කෝටි ප්‍රකෝටියක් ආව හැබැයි ඒක වැඩි කරන්න ඕනේ 4ෙන්. 4ෙන් වැඩි කළාම මදි. කොහොමද මලගේකට ලීටරයක් ගන්නෑ? කොච්චර ඇනුවත් මිලිලීටර් 10ක් යයි. හරිද? කඳුළු පොඩ ගන්න යන්නේ. එතකොට මලගේකට ලීටර් මිලිලීටර් 10යි කියන්නේ වතුර ලීටරයක් කියන්නේ මලගේවල 100ක්. හරිද? වතුර ලීටරයක් කියන්නේ මලගේවල කීයද? 100 වැඩි කිරීම 10යි මිලිලීටර් 10යිනේ. එතකොට තමයි ලීටරේ. එතකොට ලීටරයක් කියන්නේ මලගේවල 100ක්. එතකොට ලීටර් ගන්න හොයලා ඒක 100ෙන් වැඩි කළා අපෝ 4ෙන් වැඩි කරන්න ඕනේ 4 මාස ආගරේ ජලයට. එතකොට ළමයින්ගේ මැරිච්ච වාර ගන්න දල වශයෙන් හොයාගත්තා. පුළුවන් ට්‍රයි එකක් දෙන්න. පින්වදිරේ හිතන්න පුළුවන්ද? බුදුහාමුදුර බොරු කියන්නේ නැහැ. ඔය වෙලා තියෙනවා. දැන්ටත් වෙමින් පවතින. දැන් මම මේ ගිය සතියේ හිටියේ දැන් මේ බිබිලේ. දවසක් යන්න වුණා හදිසියේ වාහනයක් කැපිලා පවුලේ 7-3ක් එකට මලා. ඔය ටීවී එකෙත් එක පෙන්නලා තියෙනවා මට බලන්න බැරි වුණා. පවුලේ 3 පවුලේ 6 දෙනා යන්නේ වාහනේ. ගෙට කිලෝමීටර් දෙකක් තියදී හැප්පෙනවා අම්මයි තාත්තයි නැන්දයි මැරෙනවා ළමයි 3 දෙනාම තුවාලයි. දැන් පෙරේද ලොකු දුවේ කකුල කැපුවා. ඒ 3 දෙනා මැරුන්නේ නැහැ. ලොකු දුවේ කකුල කොල්ලට මැවුම් 50යි පොඩි කෙල්ලට මැවුම් 25යි. බං 3 දෙනා ළමයි 3 දෙනා අනතුරු මේ තුවාල වෙනවා අම්මයි තාත්තයි නැන්දයි එතනම මැරෙනවා. ඒ මලගෙදිට තමයි අපි ගියේ. දැන් බලන්න ඒ වගේ වෙච්ච වාර ගන්න කියන්නේ. පෞල් පිටින් මැරිච්ච වාර ගන්න කියන්න බෑ. ළමයි මැරිච්ච වාර ගන්න. ඉතින් එහෙම සසරක අපි තාම උඩපයින්නෝ. මාත් උඩපයින්නෝ ඔබත් උඩපයින්නෝ. එහෙම සසරක අපි තාම පෙම් කෙල කෙල ඉන්නෝ. එහෙම සසරක අපි තාමත් ගොඩ යන්න ට්‍රයි කරනෝ. එහෙම සසරක අපි තාමත් ඩිග්‍රිය ගහන්න ට්‍රයි කරනෝ. එහෙම සසරක අපි ගේ හදන්න ට්‍රයි කරනෝ. එහෙම සසරක අපි කසාද බඳින්න ට්‍රයි කරනෝ. මම මේක නවත්තන්න කියනෝ නෙමෙයි ඈ. හැබැයි ඔය මොනවා කළත් ඔය ඔය ওই ටික දැනගෙන කරා. මේක මේ හෙනම ගොම් වැඩක් කියන එක දැනගෙන. මේ තරම් ගොම් වැඩක් මම ඒක කිව්වේ ලෝකේ හොඳම විහිළුව හොඳම ජෝක් එක තමයි අපි සසරේ නටන මේ ජෝක් එක. මේ එකතු වෙලා ලං වෙලා මම වෙලා මගේ වෙලා අපි මේ සසරේ නටන ලොකුම විහිළුව තමයි මේ නටන. එක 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 චරිත රඟකපා අපි එක රඟපානවා. දොස්තර කියලා චරිතයක් එක රඟපානවා. තව ඉංජිනේරු චරිතය රඟපානවා. ආචාර්ය කියලා තව චරිතයක්, ආමුදුරු කියලා තව චරිතයක්, ජනාධිපති කියලා තව චරිතයක්, ඇගමති කියලා තව චරිතයක්, මැති ඇමතු ඔය එක එක අදාළ චරිත ගොඩක් රඟපානවා. ඔක්කොම එකම චරිත රඟපාන්නේ. සසරේ කෝලම් රඟපාන. ඒ අතර දුවනවා පයින්නවා මෙන්න මේ ලෝකයේ හරි දෙයකට දිව්වනම් මෙලහට අපි ගොඩ. ඔබටත් මටත් මේ සසරේ බැරි වෙච්ච එකම දේ නිවන් දකින්න. අනිත් ඔක්කොම වෙලා තියෙනවා. ලෝකේ හොඳම කසාදේ බැඳලා තියෙනවා. ලෝකේ හොඳම මනුස්ස බවට පත් වෙලා තියෙන සක්විති රජ බව ලබලා තියෙන. ලෝකේ සක්දේවිදු බව ලබලා තියෙන මහා මේ මහා රජ වෙලා මේ ටික අපි විඳලා තියෙන. හැබැයි ලබන්න බැරි වෙච්ච එකම දෙයක් තියෙනවා නම් මගපල. මගපලක් ලැබපු නිසා බුදුන් වහන්සේ හරියට නොදකපු නිසා අපි තාම සසරේ. බුදුන් දකින්න කිව්වේ රූපේ නෙමෙයි ඈ. දැන් අද අපි දකින්නේ බුදුන් කොහමද? ගුණේන්ද රූපෙන්ද? බුදුන් රූපෙන් දකින්න එපා. රූපෙන් දැක්කොත් අවුලක් වෙනවා. මොකද දැන් අද අපි බඳින බුද්ධ රූපය ජෛන මහාවීර කියලා උනන් net එකේ search කරන්න මේ Google එක. Google එකේ ජෛන මහාවීර කියලා ගැහුවාම බුදුහාමරගේ ෆොටෝ ටිකමයි එන්නේ. ඔය බුද්ධ රූපෙමයි එන්නේ. හරිද? එතකොට අපි සමාධි විතර රැවටිලා ජෛන මහාවීරට වැඳ හිටියක් දන්නේ නැහැ බුදුහාමර. මොකද රූපෙන්නේ අපි රැවටුනේ. පුදුම වැඩේ ගැන බුදුන කොහොම අන්දලද මන්ද කොහොම රවට්ටලද මන්ද මම කියනකොට උන්නම් අද සර්ච් කරලා බලන්න. ජෛන මහාවීරගේ ෆොටෝ එකයි අපේ බුදුහාමරගේ ෆොටෝ දෙක සමාන. ඒසොට සමානට අපි කොහේ හරි වැරදුනා නම් අපිට අපි ඒ කියන්නේ නොදැන හරි වැදලා තින්නේ අර නිගණ්ඨ නාත පුත්. බුදුහාමරගේ රූපේ හරියට දැක්කේ නැහැ. ටිකක් හරි සමාන ඇති මං හිතන්නේ මට ඒක කියන්න තේරෙන්නේ. දැන් එහෙනම් ඔන්නෝක රූපෙන් දකින්න ගියොත් පැටලෙනවා.
හැබැයි විද්‍යාචරණ සම්පන්නයි සුගතයි ලෝක විදූ. අනුත්තරෝ පුරුෂ ධම්ම සාර්ථි ඔන්නෝ මට්ටමට යන්තා ගුණයක් හරි දැක්කරන්. ඌ උන්වහන්සේ විද්‍යාචරණ සම්පන්නයි. අවිද්‍යාචරණයක් මාත්‍රයක් නැහැ. ඒ කාන්තෙන් විද්‍යාචරණ සම්පන්නයි. ලෝකයේ විද බැලුව ලෝක විදූ අනුත්තරෝ පුරුෂ ධම්ම සාර්ථි මේ පුරුෂාර්ථයට ලංවෙච්ච මහා උත්තමයා. මේ ලෝකයේ යම් උත්තම තත්ත්වයක් ඇද්ද ඒ උත්තම තත්ත්වේ මහා පුරුෂාර්ථයට පත් වුණා අනුත්තරෝ පුරිස ධම්ම සාරතී කිවේක. ඒස ඒ උතුම් වූ මහා පුරුෂයන් සුගත ලෝක විදු ඔය විදියට මේ බුදු ගුණ නමයකින් උන්වහන්සේගේ ගුණය තුලින් දැක්කොත් බේරෙන. දැන් අපි රූපේ දකින්න ගිහලා අපි පැටලිනවා රූපෙට බැඳ බැඳ ඉන්නවා. ඉතින් ඒක නරකයි දෙයක් නෙමෙයි. එහෙනම් බුදුහාඳුර ධර්මය තුලින් තමයි බුදුන් දකින්න ගිහින්. යෝ ධම්මං පස්සති සෝමං පස්සති යමෙක් පටිච්චසමුපාදේ දැක්කොත් තමයි ධම්මේ ධම දැක්කගන්නේ. යෝ ධම්ම යෝ පටිච්චසමුපාදං පස්සති සෝ ධම්මං පස්සති. අන ධර්මයේ දැක්ක කියන්නේ පටිච්චසමුපාදේ දැක්කොත් පටිච්චසමුපාදේ දැක්කොත් තමයි බුදුන් දැක්ක කියන්නේ. එහෙනම් මෙන්න මේ ධර්මතාවය පටිච්චසමුපාදය කියන බුදුහාමුදුරුවෝ දේශනා කරෝ පෙරනවැසු විරු ධම. පොබ්බේ අනනුසුතේසු ධම්මේසු කියලා අන්නේ දා ධම්සක් පැවතුම් සූට්ටේදී පෙන්නපු අන්නේ ධම. අන්ත දෙකට වැටෙන්නේ නැතුව මේ දහමට පත් වෙන්න අන්නේ මැද්දිම මජ්ජිම ප්‍රතිපදා කියලා මැදුම් පිළිවෙත කියලා උන්වහන්සේ පෙන්නපු දහමක් ඇද්ද? ඒ දහම තුල ගමන් කළොත් විතරයි මේ ප්‍රශ්නේ බේරෙන්නේ. එහෙම නැති වුණොත් පිටුදින මේ ඇලීමයි ගැටීමටයි ගිහිල්ලා අපි ඕන්තරන් සසරේ ඔය අත්තකිල මතානු යෝගයේ කාමසුකල්ලු කාණ යෝගයේ කියන ඔන්නේ අන්ත දෙකේ තමයි සසර ගියේ. මැද පිදුවේලි මැද මාවතට ආවනම් පිටුදින අපි සසර ගමන මෙලහට කෙලවර කළා. අත්බව එක්කොට සැප දෙනවා එක්කෝ අත්බව කෙලස කෙලස යන ඔන්නෝයේ වැඩපිළිවෙලේ තමයි අපි මෙච්චර කල් මේ සසරේ ගමන් කරලා තියෙන්නේ. ඒ නිසාම තමයි මේ සසරේ අපි මේ දුකෙන් නිදහස් නොවීමේ ප්‍රශ්නෙට කොටුනේ. ඉතින් අන්නේ ආස්වාද වැඩපිළිවෙලේ ආදීනව දැකපු දාටයි නිස්සරණේ හේවත් නික්මීම සිද්ධ වෙන්නේ. නෙක්ඛම්මේ සිද්ධ වෙයි. එහෙනම් මේ නෙක්ඛම්මේ කරගන්න නැතුව මේ නික්මීම කරගන්න නැතුව මේ නික්මෙනවා කියන්නේ සිවුරුදා මේ මේ ගිහි ජවිතේ අතෑරලා මේකට එනවා කියන එකක් නෙමෙයි. ඒක එක පැත්තක් ඒ නික්මෙන්න. මේ කාමයන්ගෙන් නික්මෙන්න ඕනේ. මේ ලෝකයෙන් නික්මෙන්න ඕනේ. අන්නේ ලෝකයෙන් නික්වීම තමයි නියම නෙක්කම්. මේක ගිහි පැවිදි ඔය දෙකෙන් ඕනේ එකේ. හැමෝටම මහණ වෙන්නත් බෑ. මේක ධර්මතාවයකුත් නෑනේ එහෙම එක. එහෙම කරන්නත් බෑ. ඒක වෙන්නේ නෑ. ඒක බය වෙන්නත් එපා. හැබැයි ඔය කාටත් ගිහි වේවා පැවිදි වේවා මේ ලෝකයෙන් නික්වීම හැවත් අන්නේ නෙක්කම්ය කරගන්න. ඒතර මේ ලෝකය කියන්නේ මොකද්ද? ඇහැ රූප කන ශබ්ද නාසය සුවඳ දිව රස කය පහස මනස අරමුණු ඔන්නෝයි තමයි ලෝකයේ කිව්වේ. දැන් ලෝකයේ කිව්වහම මේ ලෝක ගෝලේ නෙමෙයි අපි ලෝක ගෝලෙට මැලිලා නැන්නේ නේ. ලෝකෙට මැලලා නැන්නේ. මගේ ලෝකයේ කිව්වහම මතක් වෙන දේ මගේ ලෝකයේ කියලා අපි ඉස්සලාම කිව්ව කාටද? අම්මටයි තාත්තටයි. ඉතින් ඔක අවුරුදු 15 වෙන්නා මේක ටිකක් අප්සෙට් වෙනවා. අම්මයි තාත්තටින් හරිනේ වගේ උන්ගේ මලවදි. ඊට අද වෙන ලෝකයක් හොයා ගන්නවා. 15 වෙනි පස්සේ හොයා ගන්න ලෝකේ මතකයි. ඊට අද ඒකට කී කී ඉන්නවා මගේ ලෝකේ කියලා. ඒකත් ඔය කතා දෙයක් බදලා අවුරුදු දෙක තුනකට ඒකත් නිකන් අප්සෙට් වගේ දැන් වෙන ලෝකයකට යනවා ඊට පස්සේ. එහෙම එකක් නෙවෙයි තියෙන්නේ. උගේ කාලෙන් කාලේ ලෝකෙ චේන්ජ් වෙනවා. එහෙමද නැද්ද? පොඩි කාලේ තිබුණේ වෙනම ලෝකයක්. වෙනම ලෝකයකනේ අපි හිටියේ. මගේ ලෝකයේ මගේ අම්මයි තාත්තා. ඒ පොඩි උන්ගෙන් ඇව්වාම වීරයා කවුද? ආදරේ කවුද? ඒක කියන්නේ අම්මා තාත්තා. හැබැයි ඔක 15 වෙන්න 16 17 වෙනකොට ඔක ටිකක් අඩු වෙනවා. ඊටත් උන් දන්නේ මොනවද අපි මේ වැඩේ දන්නේ කියලා උන් ඇයිට අරුන්ට ගහ යනවා. ගිහිලා ඊටත් අලුත් ලෝකයක් හොයා ගන්නවා. යා හොඳයි මට හම්බුණා ලෝකේ අලුත් මගේ නිවන මගේ පැල්පතයි කියලා ඊටත් ඒකත් එක්ක ඉන්නේ. ඊටත් පැල්පතේ වුණත් දිගට ඉන්නකොට එක ලුණුයි පතු වුණත් කනකොට ඇති වෙනවනේ. ඊටත් මේක හරි කියන්නේ නැහැ මුංගේ කරච්චලේ කියලා ඊටත් තව එකෙක් හොයා ගන්නවා. දැන් මේ වගේ ලෝකේ අපි චේන්ජ් කර කර යනවා මේ සංසාරෙත් යනවා මේ මේකෙත් අපි උන්තරන් චේන්ජ් වෙනවා. චේන්ජ් කරනවා. එතකොට ওই ලෝකේ කියන්නේ අපි මේ මොහොතේ බැඳෙන තැන. ඇහෙන් බැඳෙන තැනක් තියෙනවා. කණෙන් බැඳෙන තැනක් තියෙනවා නාසයෙන් බැඳෙන තැනක් දිවෙන් බැඳෙන තැනක් කයෙන් බැඳෙන තැනක් මනසින් බැඳෙන තැනක් තියෙනවා අන්නේ බැඳීච්ච තැන දැන් අපිට පිළිඳි ඉතියෝපියාව අපිට එන්නේ නැහනේ ගිහිල්ලා තියෙන කෙනෙක් එන්න පුළුවන් දැන් ගිහිල්ලා නැති එකට බැඳෙන්න එකක් ඒකේ ඉන්නේ හරිද දැන් ඒ වගේ මේ අපිට අපි ඇසුරු කරන පරිසරය තමයි අපි මේ ලෝකේ අපි කැමති වෙන ටිකක් තියෙන්නේ ඒතොර දැන් මේ දැන් හිතන්නකෝ පිළිඳි දැන් මැස්සෙට ඌට මේ හොඳ ඒවා තිබුණාට ඌට හරියන්නේ නැහැ නේද ඌට ටිකක් ගඳ ගහන ඒවා වගේ තියෙනවා මේ මැත්තේට පැණි තිබුණාට නිල මැත්තේට පැණි සෙට් වෙන්නේ නැහැ. ඌ පැණි හොය නැහැ. ඌ වෙන එක. එතන උගේ ලෝකේ පැණිද අසූචිද? මේ මැත්තට දැන් බල්ලට අසූචි ප්‍රශ්නයක් නැහැ. ඌ අසූචි කුඩ කනවා.
හැබැයි අපිට ඒක ප්‍රශ්නයක්. අපි ඉන්න පළාතක ඉන්නේ. ඒක අස් කරනකම් ඒක අයින් කරනකම් අපිට ඉන්න බෑ. හැබැයි බල්ලට ඒක හරි ආහාරයක්. නිර්මස්තට ඒක ආහාරයක්. ඒතර උගේ ලෝකෙ මොකද්ද? උගේ ලෝකෙක මගේ වයිෆ් කියලා ගන්න නෑ. උට හොඳ අසූචි ටිකක් දෙනවා අන්න උගේ ලෝකෙ. දැන් එහෙනම් තේරෙනවද ඒ කෙනාගේ ඒ ලෝකේ වෙනස් වෙනවා. ඒ වෙනස් වෙනවා අන්නේ ඇහෙන් කනේ නාසයෙන් දිවෙන් කයින් බලාපොරොත්තු වෙන දෙයක් ඇද්ද? අන්නේට අනුව බැඳෙනවා. අන්නේ බැඳිලා තමයි ඒ බැඳෙන දෙයට අනුව තමයි කොමාරිබේ ආදීනවට කොටු වෙන්නේ. දැන් ලෝකයේ ආදීන වලින් පිරීලා තියෙනවා. මොකද ලෝකයේ අනිච්චයි දුක්ඛයි අනත්තයි. ලෝකයේ ස්වභාවයක් තියෙනවනේ. මෙන්න මේ ලෝකයේ අනිච්ච දුක්ඛ අනත්ත ලෝකය ඇසුරු කරන්න ගියාම අර කියන ආදීනවට කොටු වෙනවා. මොකද ලෝකයේ කැමැතිසේ පවත්වන එක නෙමෙයි. දැන් අපි නිලමැත්තත් අයින් කළා, බල්ලත් අයින් කළා, අපේ ටික ලං කරගත්තොත්, අපේ ටික ගත්තොත්. දැන් අපි ඇසුරු කරන දේන ස්ත්‍රී පුරුෂ වශයෙන් වේවා ද්‍රව්‍ය වත්ව සත්‍ය පුද්ගල ද්‍රව්‍ය වත්ව ඒ විදිහෙන්නේ අපි අසුරු කර කැමති වෙන්නේ. මෙන්න මේ සත්‍ය පුද්ගල ද්‍රව්‍ය වත්ව හැටියට කැමති වෙනකොට අන්නේ ටිකට ලෝකයේ තියෙන ස්වභාවය තමයි පහර වදිනවා. කැඩෙනවා, බිඳෙනවා, වැහැරෙනවා, වෙනසෙනවා, අපි අකමැති දෙයක් වෙනවා, විනාශයට පරිණාමයටපත් වෙනවා, විපරිණාමයට වෙනවා. යම් පිච්ඡන් නලබති තම්පි දුක්ඛ. යමක් අපි කැමති විදිහට වෙන්නේ නැත්නම් එතනම දුකක් වෙනවා. එතකොට මෙන්න මේ ලෝකයෙන් සැප ලබන්න යනකොට සැපලබන්න තියෙන මාධ්‍ය අපි කැමති දෙය නැති එක. හරිද? යන්නේ සුවයෙන් පිරිච්ච ලෝකයකට. හැබැයි හම් වෙන්නේ ඒ නිසා දුක. ඔන්න ඔය ආදීනමේ අපිට කොටු වෙන්න වෙනවා. ඒ ආදීනමේ මිදිච්ච ආස්වාදයක් මේ ලෝකේ නැහැ. යමක් වටින තරමට ඒ තරමට දුක එනවා. යමක් Tamanට සැප දෙනවාද ඒ තරමට ඒක හරහා දුක එනවා. ඒ කියන්නේ ඇලෙන තරමට ගැටෙන්න වෙනවා. ඇලින නැති එක නිසා ගැටෙන්න වෙන්නේ නැහැ. අර මම උදාහරණයකට කිව්වා, මම යන මලගියක මට මේ සිද්ධියක් මතක් වුණා කියලා. අර දරුවේ කවුරුත් 30ක විතර මැරලා අම්මයි තාත්තයි ගොඩාක් මේ මලගෙදර දුක් වුණා. දැන් මම පාංශුබුල්ට ගිහිල්ලා දැන් ඉඳගෙන බලන් ඉන්නකොට තමයි මට තේරුනේ, යකෝ අවුරුදු 30කට විතර කලින් හොඳට සතුටු වෙච්ච ගයක් නේද මේ. 30කට කලින් සතුටු වෙනවා, දැන් 30කට පස්සේ ගොඩාක් කඩනවා. ඒතකොට මං ഇതു කල්පනා කළා, දැන් මම ওই මැද නේදී. මට දැන් ළමයෙක් ගැන සතුටුකුත් නෑ, මට ළමයෙක් නිසා දුකකුත් නෑ. මං කියපු කතාව තේරුණාද? දැන් ඒගොල්ලෝ සතුටු වෙන්න ගියා ළමයෙක් අවුරුදු 20-30කට කලින් සතුටු වුණා. හොඳ පාටියක් දාලා, හොඳ උත්සවයක් දාලා ළමයා බාරගත්තා. දැන් සතුටු වුණාට දැන් 30කට පස්සේ පෙරලි පෙරලි අනන්න වෙලා. දැන් එතකොට ඇලීම නිසා ගැටීමක් ඇවිල්ලාද නැද්ද? හැබැයි මම එතන මැද හිටිය කෙනි. හරිද? එතකොට මට ළමයෙක් ගැන බලාපොරොත්තුවක් නැති නිසා ළමයෙක්ගේ මරණයක් මට එනවද? හැබැයි ළමයෙක් ගැන බලාපොරොත්තුවක් තියෙන සහ ළමයෙක් ඉන්න කෙනෙක්ට ඒ මරණය එන්න පුළුවන්ද බැරිද? දැන් එහෙනම් පිරුණා මැද පාතක කිව්ව මොකද්ද? ඇලෙන හැම එකකම අවසාන ප්‍රතිඵලය ආදීනව. ආස්වාදයේ ආදීනව මොකද්ද? ගැටීම. එහෙනම් ඇලෙන එක සමානයි කාසි අනිත් පැත්ත ගැටීම. එන ඇලෙන්නම ගැටෙන්න. ඇලිලා ගැටෙනවා, ඇලි ඇලි ගැටි ගැටි ඉන්නවා. එහෙනම් මේක තමයි ජීවත් වෙනවා කියන්නේ. හැබැයි යම් කෙනෙක් මෙන්න මේ ලෝකේ ආදීනව දැකලා ඇලීම නැවත්තයිද ගැටීම ඉන්නේ. දැන් තේරෙනවද මැද පාර්ග? මට අර මලගෙදෙද්දි තමයි ඔක හරියටම තේරුනේ. එහෙනම් එදා මේගොල්ලෝ එදා තනෙහෙන් නොබැඳුනා නම් බන්න තින්දුවලත් ඔක තියෙනවා. දැන් අපි ඕක ඉස්තරීතු කෙල්ල තරහ වුණාම කියන්න ඕන එකක් කියලා නෙති. කවදාවත් ඉතින් මෙතෙන්ට ඇවිල්ලා කියන්න ඕයි කියලා. දැන් අපි එහෙම කියලා තිනවා, එදා තනෙහෙන් නොබැඳුනා නම් මෙදා වියවක් නැහැ. බුදුආරු කියලා තින්නේ තෝක නෙමෙයි. දැන් බුදුආරු කියප එක තේරුන්නේ ඒක මිස් වුණා. දැන් අද මිහිඳු ආඳුර ආපු දවස ඒකත් අපිට මිස් වුණාද නැද්ද? ඒකත් මිස් වුණා. මේදං කර ආඳුර කියප එකක් ඉතින් මොහිදින් බෙක් කියප එකක් මිස් වෙනවා තාපොන්නේ. ඒක කියලා තිනවා මීට අපිට වැඩි හොඳ. මොහිදින් බෙක් මොකද කියලා දෙන්නේ? බුදුන්ගේ අමා ධර්මේ නොතේරි දනාමි වෙලීලා බැඳීලා ප්‍රේමේ විනාශේ උනාමි. පින්වතුනි අපි මේ සීට් එකට නැගලා කියන එකමයි කියන්නේ. ඒකට තනුවකුයි තියෙන අපේ උන් ඒකටත් නටනවා කියන්නේ. දැන් මියුසිකල් එකේම ගැහුවොත් උන් නටනවා ඒකටත්. මේ තනි කර අනිච්ච. දැන් බලන්න බුදුහාඳුනෝ කියපු දේ තේරිලා නැතුව නෙමෙයිද අපි දුක් විඳින්නේ සසර. ඒ කියන්නේ බුදුන්ට පිටුපාලා ගිය ගමනක් එකක්වත් හරි ගියේ නැහැ. අම්මට පිටුපාලා හරියන්නේ නැහැ වගේම බුදුන්ට පිටුපාලා මේ සසර ගිය හැමදාම අපි පෙරදුනාද නැද්ද? මමත් පෙරදුනා, ඔබත් පෙරදුනා, දැනුත් පෙරදිනවා, මතුත් පෙරදිනවද නැද්ද? එනම් බුදුහාඳුරෝ කියපු දේ බුදුන්ගේ භූමියේ අන්න බුදුහාඳුරෝ අම්මා කරගෙන තාත්තා කරගෙන බුද්ධ පුත්‍රයෙක් වෙච්ච දාට බුද්ධ පුත්‍රයෙක් කියන්නේ මහණ වුණා කියලා විතරක් නෙමෙයි.
යතිදන් චත්තාරි පුරුෂ යුගානි අට්ඨ පුරුෂ පුද්ගලා. අට්ඨ පුරුෂ පුද්ගලා කිව්වම භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා ඔය හතරම ඉන්නවා. ඒ ඔක්කොටම කියන්නේ බුද්ධ පුත්තු. බුදුන්ගේ පුත්තු. ලෝකේ ඉන්නවා පුත්තු දෙගොල්ලක්. එක කට්ටියක් බුදු පුත්තු, අනෙත් එක කාමයට වෙහෙසෙන පුත්තු. කාමයට වෙහෙසෙන පුතා කියලා අපි කියන්නේ. ඔය වචනයක් කියනවා, ඒ වචනේ කියන්න බෑ. මේ ලෝකයේ වැඩවලට වෙහෙසෙන උන් ඉන්නවා. අන්න ඒගලන්ට කියනවා වෙහෙසෙන පුත්තු කියලා. මේ ලෝකේ අසාරත්වය දැකලා බුදුහාමුදුරුව කියපු වැඩපිළිවෙල කරන අය කියනවා බුදු පුත්තු කියලා. එහෙනම් මෙන්න මේ බුද්ධ භූමියේ ඉන්න කෙනාට ඔන්න ඔය මහා රැකවරණේ තියෙනවා. ඒ බුද්ධ භූමියේ ඉන්න කෙනාට ඒ කියන වාසනාව එනවද නැද්ද? දැන් පිටු අපිට ඕනිම දුකෙන් මිදෙන්නේ නේ. අපි මේ සියලු දේ විකල්ප ගා, අපි සියලු ප්ලෑන් ගහන්නේ, සියලු තුරුම්පු ගහන්නේ, සියලු නැටුම් නටන්නේ මොකටද? දුකෙන් මිදෙන්නේ නේ. ඒ කියන්නේ අපි දන්න විදිහට දුකෙන් මිදෙන්න. අපි දන්න විදිහට දුකෙන් මිදෙන්න කියලා මිදුණාද තවත් දුක වැඩි වුණාද? අර පිටුදුනේ අපි මඩේ ඉඳන්නේ දුකෙන් මිදෙන්න try කරන්නේ. මඩේ ඉඳන් දඟලනකොට මොකද්ද වෙන්නේ? තවත් උඩේනවද යටේනවද? එහෙනම් තව යට යන වතුරේ ඉඳන් දඟලන එක තවත් යටට යන්නේ. එහෙනම් අන්නේ වගේ අපි මේ කාම මඩේ ඉඳන් තමයි උත්තරේ. කාම මඩේ ඉඳන් උත්තරේ වට උඩේ ඉන්නේ යට. ඌ තවත් ඉරි. හැබැයි ගොඩට ඇවිල්ලා උත්තරේ ගොත් අන්නේ බුදුන්ගේ භූමිය තුල උත්තර තියෙනවා. ඒ තුල තමයි අපිට තියෙන සැනසීම තියෙන්නේ. හැබැයි අපි උත්තර හොයා යනවා, එක උත්තරයක් එනකොට තව ප්‍රශ්න 1000කට පැටලෙන. එහෙනම් අපි මෙච්චර කල් සංසාරයේ උත්තරේ හොයලා තියෙන්නේ විද්‍යාවෙන්ද අවිද්‍යාවෙන්? අවිද්‍යාවෙන්. විද්‍යාවේ උත්තරේ තමයි බුදුන් වහන්සේගේ උත්තරේ. විද්‍යාවේ උත්තරේ තමයි අනිච්ච දුක්ඛ අනාත්ත. මෙන්න මේ අනිච්චයි දුක්ඛයි අනාත්තයි කියලා වැටහිච්ච දාට අන්නේ ලෝකේ අනාතයි අනාත්තයි පරිහරණය කරන්න සුදුසු නෑ. පරිහරණය කරන මොහොතක් පාසා දුකයි ගෙන දෙන්නේ කියලා තේරෙනවා. අන්නේ අනාත්තයි කියන තීන්දුව තීරණය තමයි බෞද්ධයෙක් වෙන මාර්ගය. ඔන්න ඔය තීන්දුවට පත් වෙච්ච කෙනා දාට තමයි ඔබ බෞද්ධ වුණා කියන්නේ. අන්න නියම බෞද්ධ බව. එනම් මිහිඳු හාමුදුරුව වේවා බුදු හාමුදුරුවෝ තුන්වරක් වැඩලා ඔන්න ඕක නෙමෙයිද කලේ. බුදු හාමුදුරුව තුන්වරක් වැඩිය කියනවනේ. බුදුන් තුන්වරක් වැඩි නේද? නාගදීපෙට වැඩිය, කැලණියට වැඩිය, මයිංගනේට වැඩිය. ඔය විදිහට බුදු හාමුදුරුව තුන්වරක් මේකට ලංකාවට වැඩම කළාන්. ඉතින් බුදු හාමුදුරුව තුන්වරක් ඇවිල්ලත් කරගත්තේ නැති ඉඳ මිහිඳු හාමුදුරන්ට ඊටපත් වෙන්න ඕන. ඒකනේ වෙලා තියෙන්නේ. ඉතින් මිහිඳු ඒතර බුදු හාමුදුරුව මුලින් තුන්වරක් වැඩලා මේ සාතනයක් හරි මොකක් හරි මෙහි පිහිටවන්න ඇතිනේ. ඉතින් බණ කියන්න ඇතිනේ මොකක් හරි. හැබැයි අපි උන් ඒකත් අහලාද? ඒක ගණන් අරන් නැහැනේ ඒ කාලේ. බලන්න අපි වගේමනේ ඒ කාලේ වුණොත් කියන කිසිම දෙයක් අහලා නැහැ. ඉතින් බුදුහාමුදුරුව තුන්වරක් ඇවිල්ලත් මුන් ගණන් අරන් නැහැ, මුන්ගේ වැඩ ටික කර කර ඉඳලා. ඉතින් මිහිඳු හාමුදුරුව ඇවිල්ලා තමයි ආපහු යන්තම්. දැන් මේ අවුරුදු ඉතල 300කට පස්සේනේ ඔය සිද්ධිය වුණා කිය. හරි, 300කට 400කට පස්සේ. හරි, එතකොට බුදුහාමුදුරුව ඇවිල්ලා අපේ උන් ඇහුවෙත් නැහැ. ඉතින් මිහිඳු හාමුදුරුව ඇවිල්ලා ඉතින් සංගමිත්තා තෙරණිය ඊට පස්සේ වැඩියනේ ජයශ්‍රී මහා බෝධිය අර ඔය සියලු ඔය කියන ඔය අපේ මහා කලා ශිල්ප ආදී අපේ මේ සංස්කෘත මහා පෙරලිය සිද්ධ වුණා කියන්නේ ඒකත් එක්ක 18 කුලේද 21 කුලේකද පිරිස් ලංකාවට එක්කන් ආව කියන. ඇවිල්ලා ගල් වඩුවගේ තැම්පටන් ඔය කරපු නිර්මාණ කළා ගැත්තද බොරුද මන් දන්නේ නැහැ එහෙම කියන. දැන් ඒ කලාට පිසුද දැන් අන්තිමට අද අපිට නිවන් දකින්න මගක් තියෙනවද? දැන් ඒතොර තව කවුරු හරි ඉන්න වෙනවා මේ අස්ති මැද නිකන් මේ පීරියඩ් එකේ. මහතෙන් හරි නෙමෙයි දියසෙන් හරි මොකා හරි ඇවිල්ලා මේක දැන් කරන්න වෙනවා ආපෝ. අපේ උන්ට අර කිව්වාගේ හරි ප්‍රභාකරන් කියලා තියෙන මුණ්ඩ දින හතයි මතක තියෙන්නේ කියලා. ඒක හරියට හරි දින හතෙන් පස්සේ මලගයක් වුණත් පිඟුදුනි ගානක් නැති වෙනවා. ළමයා මලත් දින හතෙන් පස්සේ ආපහු රීසෙට් වෙනවා, නෝමල් වෙනවා. දින තුනේ ඔය පළවෙනි ටිකේ තමයි දෙකේ තුනේ තමයි නැහින් දදන්නේ. ඊට පස්සේ බිස්කට් අල්ලනවා හිනාවේ. මම දැකලා තියෙන නෝන්තරන් මිනිය තියෙනකම් මුම් මිනිය බඳ මිනිය කණ්ඩ හදනවා තියෙනකම්. ඊට පස්සේ මිනිය වලලා ආපුගම් බිස්කට් අල්ලනවා හිනාවේ. උනම් ගිහින් බලන්න පුරුදු කියලා. හරි, ඊට පස්සේ මුන්ට ගන්න. අර මම කියන්නේ කතාවට නිකන් කියනවා නෙමෙයි. අර පවුලේ පහක් මැරිච්ච ගයක් ගැන මම බනට කියන්නේ. ඉතින් ඒ ගෑනු කෙනා මේ පස්සේ තව එකෙක් බැඳ කියන්නේ. දැන් පහක් ඇත්තිද ඉස්සරහා මැරි. දැන් මම කියන්නේ මම නම් එදා තමයි මහන වෙන්නේ. දැන් මට ඕක ගිහි ගෙදර කාලේ ඉන්නුනා නම් මම මහන වෙලා එමෙ පාන්තුකුළුට මේ වඩිනවා මම. මොකද මං හිටිය කියලා දැන් මුන් නැගිටින්නේ නැහැ පහම මලාටපත්. මම පාන්තුකුළුට වඩි එදා තමයි මම මහන වෙන්නේ. එහෙම ඒ කාලේ මට ඒකුණා. හැබැයි මේ ගෑණි බයන් බලන්න බය නැහැ කියන්නේ පහක් ඇස්පනා අපිට මැරලා තව එකෙක් බැඳගත්. දැන් ආපහු එකෙක් දෙකෙක් කැදිලා ඇදී.
ඊටද මම හොයන්න ගියේ නැහැ. දැන් ඊටද ආපහු මැරෙන්න උන් දෙට් එකක් ඇවිල්ලාද නැද්ද? දැන් මේක විපාකයක් නම් ওই විපාක කියනේ බලන්න හොඳට පිස්සු හැදෙන්නේ කාලෙකට. දැන් මේ රොටේට් එකක් යන්නේ චක්‍රයක් නේ නෝ සෙනසුරු අපල වේවා මොකක් හරි අපලයක් එන්නේ. දැන් පිස්සු හැදෙනකොට යමෙක්ට ඔළුව අවුල් වෙනකොට කරදරයක් එනකොට ප්‍රශ්නයක් එනකොට කාලයක් තියෙනවා. ඒ කියන්නේ මේ කාලෙදී තමයි එන්නේ පිස්සු උනත් මතුවලා එන්නේ මේ කාලේ. දැන් මේ වගේ බඳුනේ මෙන්න මේ ග්‍රහචාරයේ තියෙනවා ඒ රාෂ්ට්‍ර කවුරුත් 30 ගානකට සැරයක් 37කට වරක් කරේ ඔහොම තියෙනවා ඒ රාෂ්ට්‍රකයක් ඉන කාලයක්. ඒකත් යන මේ රොටේට් එකක් තියෙනවා ක්‍රමවේදයක් තියෙනවා. දැන් ওই නෝනගේ විපාකේ ඉවර නැත්තම් පවුල් පිටින් මැරෙන්න විපාකයක් තියෙනවා නම් එයාට ආපහු ඒ සිද්ධිය මේකෙම වෙන්න බෑ තාම 40 ගාන. හරිද? එයාට ආපහු ඒ සිද්ධියක් එන්න බැරිද කියන්නේ. දැන් බලන්න මේ එහෙනම් ඒ ඕක දකින්නේ නැහැ නේ. මම ඒකයි කිව්වේ. මට ඒ සිද්ධිය වුණා නම් මම එහෙම්මම මහන වෙලා කොහේ හරි ගිහිල්ලා මල්ලිලකට ගිහිල්ලා හරි මහන වෙලා පාන්තු කුලටත් වඩිනවා. වැඩලා එදා කොහොම හරි ඒක මැනේජ් කරලා ඊට පස්සේ පැත්ත කරලා ආයෙනවා. දැන් ඕක හැබැයි තේරුන්නේ නැහැ නේ පුතඥයනි. පුතඥයනි ඊට පස්සේ මේ පළවෙනි ගෑනිකෙන් හරි ගියේ නැති එක පළවෙනි මිනිහගෙන් හරින්නේ ගියේ නැති එක දෙවෙනියගෙන් හරි හොයන. පළවෙනි ළමයා අප්සෙට් ගියා නම් ඕක දෙවෙනි ළමයාගෙන් හරි සැපෝ වෙනවා. මොකද පුතඥයනට වෙන විකල්ප නැහැ. ආර්ය වූ තැන් පටන් තමයි විකල්ප තියෙන. පුතඥයනට විකල්ප නැහැ. ඌට මේකත් එක්ක හැප්පෙන වෙරෙන්න වෙන විකල්පයක්. පළවෙනි ගෑනි ගියා නම් ඊළඟේ ගේන අර මන් දන්න එකෙක් කින අපේ නෑවෙත් වෙනවා. ඌ දැන් try කරනවා සැප විදිහට පස්වෙනි කසාදියක්. දැන් 60 පැනලා පෙන්ෂන් ගිහිල්ලා ඌ තාම try කරනවා සැප විදිහට. ඌගේ පස්වෙනි කසාදිය පෙන්ෂන් යනකොට. ඒ කියන්නේ මූ මේ පළවෙනි එක බැලුවා එකෙන් හරි ගියෙත් නෑ. දැන් දෙවෙනි එකත් බැලුවා අපේ නෑදෑයත් වෙනවා. හරිද? අපි නෑව කියන්නේ නෑ. ලැජ්ජයිනි කියන්නේ. දෙකෙනුත් බැලුවා හරි ගියේ නෑ. තුනෙනුත් බැලුවා හතරෙනුත් බැලුවා. දැන් මූ අන්තිම කාලේ පහ යන්නේ. දැන් මූ තාම try කරනවා. දැන් අපි ඌක හරි යනවද කියන්නේ? නිවන් දකින්නකම් ඕක හරියන්නේ නැහැ. එහෙනම් මෙන්න මේ ලෝකේ අපි නැවතින් නැතුව මේ කැඩි කැඩි බිදි බිදි ඔය ආවේ ඒකයි සංසාරේ මේ බලලා ඇති වෙච්ච කෙනෙක් නැහැ සන්තා. බලලා ඉවර කරගත්ත කෙනෙක් නැහැ. ඒ හින්දා ආපහු බලන්නයි මේ ආවේ. අර ඉවර කරගත්ත උත්තරමේ ටික තමයි පිරුණුවම් බෑ. බලන එක අහන එක ඉඹින එක රස විඳින එක පහස ලබන වැඩපිළිවෙලේ ආදීනව දැකපු අය මේකෙන් නිදහස් වුණා. නිස්සරණය කළා, නික්මීම කළා, නික්කම්මිය කළා. ඒක දැකපු නැති නිසා එක එක අත්බව ලබාගෙන බලනවා අහනවා ඉඹිනවා රස විඳිනවා පහදලව. ඔය කාම ලෝකේ ඒ ටික කරනවා දිව්‍යතල වලට ගිහිල්ලා සූක්ෂම වෙක් කරනවා බ්‍රහ්මතලයේ ගිහිල්ලා මනස මුල් කරගෙන සිත මිස කය නැති බඹලව. අන්න මනසේ මේ ලොක්කොම අයින් වෙලා මනසට ප්‍රධාන විඥාන ධාතු ඇසුරු කරගෙන ඉන්නවා. එයාගේ තියෙන කායික දාහයක් නැහැ මානසික දාහයක් තියෙන්නේ. මනස තමයි තියෙන්නේ. අන්නේ මනසේ සුවයෙන් ජීවත් වෙනවා. ඔයගෙන අරූපාවචර වේවා අරූපාවචර ගතියකට ගිහිල්ලා ඒ අන්නේ වගේ මොකක් හරි දෙයකින් සැප විඳින මොහකාරී එල්ලෙන ක්‍රමයක් තියෙනවා. ඒකෙදි කාම භව තියෙනවා රූප භව තියෙනවා අරූප භව තියෙනවා. කාම භවයට මේ මනුස්ස ලෝකයේ ඇතුළු දිව්‍ය ලෝක අය සතර පහයි තියෙනවා. රූපාවචර බ්‍රහ්ම ලෝක 16ක් තියෙනවා අරූපාවචර 4ක් තියෙනවා. ඒ සමාධි මට්ටමට ඒ යන විදියට ගිහිල්ලා උපදිනවා. එන මේ සතරේ කොහේ කොහොම ගියත් සියලු දෙනා අන්තිමට දන්නේ නැතුව මේ ආස්වාදයේ පෙරටු කරගෙන කොහේ හරි හිර වෙලා ඉන්න. අන්න ඒක දැකපු ඒ ආස්වාදයේ හැටියට දැකලා ආදීනව හැටියට දැකපු උත්තමයේ පිරිසක් විතරක් පිරිනිවිලා යනවා. අන්න බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා පිරිනිවෙනවා. අනාගාමි වෙච්ච උත්තමයටත් භවපටිලාභය තිබුණොත් අන්න යාට උත්තමයටත් ගිහිලා අන්තරයි පරිනිබ්බායි හරි උපදින්න වෙනවා. ඒ අනාගාමි ඵලයෙන් ඵලපූර්ණ කරගන්න බැරි වුණොත් සුද්ධව වාසය කරලා සුද්ධා වාසයට හරියන්නේ නැහැ. ඒතර අනාගාමි උත්තමය යන අන්තිම තැන සුද්ධා වාසය. සුද්ධා වාසයේදී උන්වහන්සේ පිරිනුවම් පානවා. අනිත් හැමෝම පිංඔතුනි මේ සතර ගමන යනවා. මගඵලලාභී උත්තමේ ටික වැඩි කල්ින් නැතුව මේකෙන් ගැලවිලා යනවා. නිර්යතේන් සම්බෝධි පරායන. ඒකාන්තයෙන් නිවන් දකින්න ඒකාන්තයෙන් නිවනට පත් වෙන්නේ ඔන්නෝ කියන මගපල ලැබු පුත්තුමේ විතරයි. ඉතින් ඒකට මේ ආදීනව සිහි කරන්න ඕනේ. ඒක ආදීනවයක් තමයි මම කිව්වේ. අපි හැමෝම ළමයින්ගේ මිනි අර කියන මුහුදේ වතුර ප්‍රමාණයට හලහල වලලලා තියෙනවා. ඔබට සසර ආලය තව තියෙනවා නම් ළමයින්ගේ මිනිත් බාර ගන්න වෙනවා. දැන් ඔක නිකන් මේ පාරට හිතලා බලන්න මේ පාර දරුවෙක්ට ඕක වුණොත් පිස්සු හැදෙනවද නැද්ද? ඒ පිස්සු හැදෙන වැඩේ වෙලා තිනවා. එහෙනම් ඔය පිස්සු හැදෙන වැඩෙන් බේරෙන්න තියෙන එකම ක්‍රමය මගපලක් ලබන. ළමයි මරණ එකට විකල්පයක් ලෝකේ නැහැ. ඒක නෑ සර්වබලධාරී දෙවියන් වහන්සේටත් නෑ. අපිට කොහොමවත් නෑ. ළමයි මරණ එක නෑ. ළමයෙක් ඉන්න හැමතැනම මැරෙන්න පුළුවන්.
එන ඒක නවත්තන්න බෑ. නවත්තන්න පුළුවන් එකම දේ සසරෙන් මිදෙන එක. ගෑනු මැරෙන එක නවත්තන්න ක්‍රමයක් බෙහෙතක් නෑ. මොන සයන්ස් එක ආවත් විනාශයේ පරිණාමය විපරිණාමයේ සිද්ධ වෙනවා. හරි. එහෙනම් මේ ලෝකේ කොච්චර දියුණු වුණත් කොච්චර උඩට ගියත් ඔන්නෝක නවත්තන්න බෑ. නවත්වුවොත් බුදුහාඳුරෝ අනිච්චයි කියපු එක බොරු වෙනවා. එහෙනම් මෙන්න මේ ලෝකෙන් කරන්න තියෙන දුකෙන් මිදෙන තියෙන එකම විකල්පය බුදුදහමේ තියෙනවා, නිවන් දකින්න. දරුවාගේ ප්‍රශ්නේ විසඳන්න බෑ, නෝනගේ ප්‍රශ්නේ විසඳන්න බෑ, මහත්තයාගේ ප්‍රශ්නේ විසඳන්න බෑ. ඒක වෙන දවසේ වෙනවා. ඒක ඔබ කැමති උනත් නැතත් වෙනවා. ඒක නවත්තන්න බෑ. දැන් හිතන්න අද රෑ එක වෙන්න තියෙනවා. නවත්තන්න විකල්පයක් මට හිතන්නවත් තියෙනවා. මට පුළුවන් ජයසීමා බෝධියේ මුලටම යන්න පාර ඉල්ලලා දෙන්න. නායක හඳුනනට කතා කරලා අපි කොහොම හරි ගියා කියන්නේ අපි නම් උඩට යන්න දෙනවා. හා මහනුනාම් පොඩි චාන්ස් එකක් තියෙනවා. ඔය ජයසීමා මොදි පාමුලට උඩට ගිහිල්ලා ගේට්ටු රන්නට පැනලා ඒ උඩට යන්න අපිට වැඳ ගන්න අවස්ථාවක් හම්බුණා. මහන වෙච්ච නිසා ගිහි කෙනෙක්ට ලේසියෙන් යන්න බෑ. ප්‍රභූ කෙනෙක් වගේ යනවා. හරි. මම කොහොම හරි උන්නාන්දේ නායක හඳුනනට කතා කරලා ජයසීමා බෝධියට ගිහිල්ලා වටපිරිකර පූජ කරන සෙට් කරලා දෙනවා. ඔය අපේ තියෙන ප්‍රශ්නේ උත්තරයක් තියෙනවා. තේරෙනවද? මම කොහොම හරි කතා කරලා දන්ත ධාතුන් වහන්සේ වැඩ ඉන්න අර මහා රන් කරඬුව ළඟටම යන්න අවස්ථාව උදා කරා. දැන් මම එතෙන්ටත් ගිහින් තියෙනවා. ඔය තැන් දෙකටම ගිහිල්ලා ළඟටම ගිහිල්ලා වන්දනා කරගන්න අපිට අවස්ථාව හම්බුණා මහානු වෙච්ච ඉඳන්. මම ඔබට අද කොහොම හරි නායක හමුදුරන්ට පින්සෙන්ඩු වෙලා අවසරය අරගෙන රන් කරඬුව ළඟට අටපිරිකර පූජ කරන්න අවස්ථාවක් උදා කරලා දෙන්න. පුළුවන් නම් මට ගෙදර වෙන්න තියෙන විපත නවත්තලා පෙන්න. අද රෑ ඔබ ජීවිතේ වැඩිපුර ආදරය කරන කෙනාගේ මරණේ වෙන්න තියෙන. ඒක ධර්මතාවයක්, ඒක නියතයක්. ඔබට තියෙනවද උත්තරයක්? මිනිහ බාර ගැනීම හැර උත්තරයක් පුතඥයට තියෙනවද? දන්ත ධාතුන් වහන්සේට පුළුවන් අපේ ගෙදර ප්‍රශ්න විසඳන්න? ජයශ්‍රීමෝ බෝධිහාමුදුරන්ට පුළුවන්? එතකොට අපි ජයශ්‍රීමා බෝධියට බැලලා හරියනවද? අපේ උන් කරන්නේ ජයශ්‍රීමා බෝධියට බයිනෝ. එක ධාතුන් මේ බොරු ධාතුන් නැහන්දිලා වෙන්නද කියලා අපි අපරාධේ බාර වුණේ. ඕක තමයි අපි වුන් කරන්නේ. පින්වතුනි, මම මේක කලිනුත් කියලා තියෙනවා. ඔබට ආපහු කියනවා ඒ උනාට. බුදුහාමුදුරුව වැඩ ඉන්න කාලේ ධාතුන් වහන්සේ දන්ත ධාතුන් නැහන්දිලා 49ක් වැඩ ඉන්නේ. දැන් අපිට ඉන්න දෙනමයිනේ අපි දන්නේ. වාමත් ධාතුන් වහන්සේ මහනුවර වැඩ ඉන්නවා, දක්ෂිණ දළදා වහන්සේ සෝමාවතියද කොහෙද වැඩ ඉන්නවා. ওই දෙක අපිට තියෙනවා. ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා රුවන්වැලි සෑ වැඩ ඉන්නවා. හරි. ලලාට ධාතුන් වහන්සේ සේරුවාවිල වැඩ ඉන්නවා. ඔය විදිහට මේ ධාතුන් වහන්සේලා බෙදිලා ගිහින් තියෙනවා. වැඩිම ධාතුන් වහන්සේලා ලංකාවේ වැඩ ඉන්නවා. හරි. කොහොම හරි බිඟුදුර ඔය සියලු ධාතුන් වහන්සේලා දැන් තියෙන ධාතුන් වහන්සේලා ජීවයක් ප්‍රාණයක් නැහැනේ. එදා සියලු ධාතුන් වහන්සේලා වැඩ හිටියා. බුදු ආඳුරුම හිටියා. දන්ත ධාතුන් වහන්සේලා 49ක්. වීසති වීසති සේත සුදන්තෝ. තථාගතයන් වහන්සේගේ විශේෂත්වය තමයි දෙතිස් මහා පුරුෂ ලක්ෂණය. උන්වහන්සේට පිහිටනවා උඩු ඇන්දේ දත් 20යි යටි ඇන්දේ දත් 30. අපේ 32යි නේකෙනුත් බරගානක් කල්ලරද? හරි. උන්වහන්සේට 20 දැන්. එතකොට ධාතුන් වහන්සේ දන්ත ධාතුන් වහන්සේලා 49ක් වැඩෙයි. සියලු ධාතුන් වහන්සේලා මේ රෝම කූපේ ඉඳන් ඌර්ණ රෝම ධාතු වෙනකම්ම වැඩෙයි. ඒ මහා උත්තමයා වැඩෙයි. ඔරිජිනල් ජයසීමා බෝධිය වැඩ ඉන්නවා. ඔරිජිනල් ධර්ම රත්නේ. දැන් අද ජයසීමා බෝධියට රණ්ඩු වෙන කට්ටියක් කියනවා. ඔකද මේ කොහෙද වහබරණ පැත්ත කියනවා. තව කට්ටියක් අනුරාධපුර කියනවා. තව කට්ටියක් ඔක ඉන්දියාව කියනවා. ඕකටත් ගහගන්න උන් ඉන්නවා. හැබැයි ඔය කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔරිජිනල් බෝධීන් වහන්සේත් වැඩ හිටියා. ඔරිජිනල් ධර්මයක් තිබුණා. දැන් ධර්ම විකෘති කරනවා කියලාත් කියනවනේ ඔය කට්ටිය. හරි. එක එක කියනවා. හරි. ඕකට රණ්ඩු වෙන උන් ටිකක් ඉන්නවා. හැබැයි එදා විකෘති කරන්න විදියක් නැහැ. බුදුහාමුදුරු වැඩ. ඒතකොට ධර්මයක් තිබුණද නැද්ද? පිරිසිදු පැහැදිලි බුදුදහමක් තිබුණා. දැන් අද රහතන් වහන්සේලා කියලා හිටියට ෂුවර් කරන්න බෑනේ. එක එක ප්‍රශ්න තියෙනවනේ. හැබැයි එදා නියම රහතන් වහන්සේලා වැඩ හිටියද නැද්ද? ලක්ෂ ගානක් ඒ උත්තමෙත් වැඩ හිටියා. ඒ කියන්නේ බුදුන් වහන්සේ ජීවමානයි, ධර්මයක් ජීවමානයි, සංඝරත්නයක් ජීවමානයි, ජයසීමා බෝධියක් ජීවමානයි, ධාතුන් වහන්සේලා ජීවමානයි, සියලු සැප සියලු උත්තම ටික ජීවමානයි, සියලු දෙවිදේවතාවුන් වහන්සේලා මේ බුදුදහමට පක්ෂපාතීව උදව් උපකාර කරන්න ගරුසරු කරන්න සැදී පැදී ඉන්නවා. මේ බුදුදහමේ පීක්ම උච්චම අවස්ථාව. ඔහොම අවස්ථාවක බුදුහාඳුරගේ අම්මගේ පැත්තේ කෝලියෝ ටික ඇවිල්ලා ශාක්‍යෝ ටික සමූල ඝාතනය කරනවා.
මේ බුදුදහම හොඳම උච්චම අවස්ථාවේ යන කාලේ. රහතන් වහන්සේලා මගපල්ලාභි උත්තමේ පිරිලා ඉන්න කාලේ. ජයශ්‍රී මහා බෝධිය විරාජමානව වැඩවෙන්න කාලේ. සියලු ධාතුන් වහන්සේලා ජීවමාන වෙච්ච කාලේ. බුදු පියාණන් වහන්සේ ජීවමාන වැඩ ඉන්න කාලේ. ශ්‍රී සද්ධර්මයේ ජීවමාන කාලේ. උරුම මහා ආර්ය මහා සංඝරත්නයේ වැඩ ඉන්න කාලේ. සියලු දෙවිදි දෙවියන්ගේ ඉඳන් බ්‍රහ්මයාගේ ඉඳන් මහා බ්‍රහ්මයේ ඇවිල්ලා සැරි උත්හාමඳුරගේ වැතිකිලි පූජ්‍ය කරේ අදින කාලේ ඔළුවේ තියන් අදින්න. දන්නවනේ කතාව. සැරි උත්හාමඳුරගේ අම්මා සාරිපුත්ත සාරි කියන බැමිණිය බ්‍රහ්මාගම ඇඳිව්. ඒක වෙනස් වෙලානේ මහණ වුණාට ගණන් ගත්තේ නෑ. මහණ වෙලා රහත් වුණත් අපි සැරි උත්හාමඳුරන්ට දැලකොට අම්මා දැලකුවේ නෑ. අනේ මේ විකාරයක් කරනවා මිත්‍යා දෘෂ්ටික වැඩ. ඔහොම බැන බැන හිටියේ. කොමාරි උන්නාද ගිලන් වෙලා යන අන්තිම කාලේ අම්මටත් පිහිට වෙන්න ඕනේ කියලා රහතන් වහන්සේනේ මේ බුද්ධ ශාසනයේ දෙවෙනි ශ්‍රාවක පළවෙනි ශ්‍රාවකයා. හරිද? අග්‍ර ශ්‍රාවකය. ගෙදෙට්ට යනවා. ගෙදෙට්ට කියලා ගිලන් වෙලා උන්වහන්සේටත් ඔය ලේ බඩ යන හරි මොකක් හරි ඒ රෝගයක් ඒ කාලේ වැළඳිලා තිබුණා. අර උණු කැඳ එහෙම වැළඳුවා කියලා අපි අහලා තියෙනවා. දැන් මේ වැළඳ උන්වහන්සේ කාමරේ සැතපීලා ඉන්නකොට බින්ගුඳනේ හොඳ ලස්සන දේවතාවෙක් ඇවිල්ලා උන්වහන්සේ අර බඩේ අමාරු හරි මොකක් හරි ලෝහිත පත් මේ මොකක් හරි ඒ තියෙන අතිසාර රෝගයෙන් එළියට යන අසූචි ටික පෝච්චි එක දාගෙන ඔළුවේ තියන් අරයි යනවා. අතේ තියන්නේ මේ ඔළුවේ තියන්. සැරි උත්හාමුදුරුවන්ගෙන් දැන් මේ අසනීප නිසා පිට වෙන අසූචි මල මුත්‍රා ටික පෝච්චි එක දාගෙන අරයි යනවලු ඔළුවේ තියන්. මේ ලස්සන හොඳ මිනිස් හොඳ දේවතාවෙක් වගේ. අම්ම ඇහුළු අර කවුද කියලා. ඒ තමයි මහා බ්‍රහ්මයා. මහා බ්‍රහ්මයා තමයි ඇවිල්ලා උන්වහන්සේගේ අසූචි ටික ඇදලා තියෙන්නේ. එතකොට අම්මා ඒ වෙනකොට මහා බ්‍රහ්මයා අදාදා ඉඳලා තියෙන්නේ. අම්මා බැලුවල යකෝ මගේ පුතාගේ අසූචි ටික අදිනවා මහා බ්‍රහ්මයාට. එතකොට මහා බ්‍රහ්මයාද උසස් මගේ පුතාද? සාරි බැමිණේ වෙලෙම ගිහිල්ලා මෙතන වැඳලා කමා කරගෙන ඒ මහා යහපත කරගන්න. පින්වතුනි බලන්න එහෙනම් බුද්ධ ශාසනේ බ්‍රාහ්ම්‍ය උදව් කරලා නැද්ද? දෙවියෝ උදව් කරලා නැද්ද? ඔය ඔක්කොම තියෙද්දි තමයි අම්මගේ පැත්ත ඇවිල්ලා තාත්තගේ පැත්තේ පොඩි එකා ඉඳන් මරනවා. ඒ කියන්නේ සුද්ධෝදන රජතුමාගේ වංශ පරම්පරාව වංශ පරම්පරාව ශාක්‍යෝ කියලා කියන්නේ අපි. ඔය ශාක්‍යෝ කියන පිරිස සමූල ඝාතනය කරනවා පොඩි එකාගේ පටන් බඩේ හම් වෙන්න ඉන්න කකිට. බේරෙන්නේ පැවිදි වෙච්ච කට්ටිය විතරයි. පැවිදි වෙච්ච කට්ටියට අත තියන්නේ අනිත් එවුන් ඔක්කොම මරනවා. එකෙක් නෑ ශාක්‍ය කියන්නේ. මරලා දාලා දැන් මොයිගොල්ලෝ යුද්ධයක් තිබුණානේ ශාක්‍ය කෝලි නිකන් අපි මේ සිංහල දෙමළ වගේ තමයි එකයි සමානයි වගේනේ. ශාක්‍ය කෝලි සිංහල දෙමළ. ඒ වගේ යුද්ධයක්. ඒකත් ඔය ගංගානංගගේ වතුර වෙන අපේ තියෙන්නේ මොකද්ද අපේ අර මොන මේකද බන්ට් එක වැහුවේ? අර ඇරි ඇරි මොකද්ද මොකක් හරි බන්ට්යක් වහලා යුද්ධයක් පටන් ගත්තේ. ඒ වගේ එකක් තියෙනවා මේ ළඟින් යන කෑල්ලක. තේරුම් ගන්න නැහැ තේරුම් ගන්න. දැන් කොහොම හරි මෙතන මෙන්න මේ වතුර බෙදා ගන්න මොකක් හරි ගඟක වතුර බෙදා ගන්න තමයි ෆයිට් එක ගියේ. අන්තිමට අම්මගේ පැත්ත කෝලියු ටික ඇවිල්ලා සාක්කු ටික සමූල ඝාතනය කළා. එක රැයකින් සියලු දෙනා මැරුවා. මරලා ඉවරලා ජයපම්බුණව ගංගානම් ගඟේ ඉවුරේ කාලා බීලා පාටි දාලා ජොලි කරලා වැටිච්ච වැටි තැන නිදා ගන්නවා. එදා ගඟ පිටාර යනවා. ගිහිලා උන් ටිකත් ඒ පැත්තත් සම්පූර්ණ ඝාතනය වෙනවා. පැවිදි වෙච්ච ටික විතරක් ඉතුරු වෙනවා දෙපැත්තෙන්ම. ගිහි ගෙදර හිටපු සියලු දෙනා මැරෙනවා බුදුහාඳුරෝ ඇතුළු අර සියලු ශක්ති තියෙන කාලේ. දැන් එහෙනම් අපේ බෝධියට පඳුරක් ගැට ගහලා මේක ගොඩ දාන්න පුළුවන්ද? සීමා බෝධියට අටපිරිකරක් පූජ කළා මේක ගොඩ දාන්න පුළුවන්ද? දන්ත ධාතුන් වහන්සේට රත්තරන් චේන් එකක් පූජ කළා මේක ගොඩ දාන්න පුළුවන්ද? දැන් එහෙනම් පිළිගන්න. විකල්ප නැති වැඩක් ඔබ කරලා තියෙන්නේ. විකල්ප නැති වැඩක්. එහෙනම් මෙන්න මේ කැඩෙන දේවල් කැඩෙන බිඳෙන දේවල් බිඳෙන ලෙඩ වෙන දේවල් වෙන ලෙඩ වෙන මැරෙන දේවල් මැරෙන ලෝකෙක තමයි ඔබ මේ සැප හොයන්නේ. ආදීනෝ දැන් පේනවා. දැන් එහෙනම් එහෙම ලෝකෙකට අත තිබ්බොත් එන්නේ සැපද ගිනිද? දැන් ඔබ හිතලා කියන්න කැඩෙන බිඳෙන ලෙඩ වෙන මැරෙන විනාතයට පරිණාමයට පත් වෙන ලෝකෙක නම් ඔබ ඉන්නේ. ඔබට එහෙම දෙයක් ඇසුරු කරලා ඉන්න වෙන්නේ සැපෙන්ද බයෙන්ද? සහනෙන්ද අසහනෙන්ද? නිවනෙන්ද ගින්නෙන්? දැන් ගින්න තේරෙනවා. එහෙනම් එබඳු ලෝකයකින් සැප ලබන්න පුළුවන්ද බැරිද? පුළුවන්ද බැරිද? සැප ලබන්න බැරි නම් ඒ ටික ඇසුරු කරන්න ඕනේ එකෙන් අයින් වෙන්න. ප්‍රඥාවන්ත තීරණයක් ගන්න. අන්න නික්මීම කියන්නේ ඕක. එහෙනම් ඔන්න ඕක දැනගන්න මේ ලෝකයේ කොහේ ගියත් ඩිග්‍රි ගැහුවත් ඩිග්‍රි නැතත් ඩිග්‍රි ඇතත් නැතත් සල්ලි තිබුණත් නැතත් කසාද බැන්දත් නැතත් ළමයි හිටියත් නැතත්
ඔය ප්‍රශ්නේ උමු. එහෙනම් මෙන්න මේ ලෝකේ යමක් ඇසුරු කරලා ලං කරගෙන සැපෙන් ඉන්න බෑ. ලං කරගත්ත හැම එකෙත්ම ඉන්න වෙන සැපෙන් නෙමේ දුකේ. සහනෙන් නෙමේ අසහනෙන්, නිවනෙන් නෙමේ ගින්නෙන්. එහෙනම් මෙන්න මේ ගිනි දෙන අවුල දෙන මේ ලෝකයෙන් සැප හොයන්න යනවා කියන්නේ මුලාවන් නෙමේ. කොහොම හරි කමන්නේ නැහැ. මෙන්න මේක තේරුම් අරගන්න. අල්ලගත්ත තැන ඔන්න ගින්නට හේතු වෙන. එහෙනම් මෙන්න මේ නික්කම්මේ මේ නික්මීම මේ ආදීනෝ දැකලා සිද්ධ කරගත්තද? ඒක මේ බඩු මුට්ටු ටික දාලා පැනලා යන කතාවක් නෙමෙයි මේ කිව්වේ. මේ ලෝකේ ඇත්ත දැක්කල්පද දැන් Tamanට මොලේට තියෙනවා. යකෝ මේක මේ ගිනි කඳන්නේ. අන්න එක තමයි විද්‍යාවේ තියෙන්නේ. එහෙනම් මෙන්න මේ විද්‍යාවේ දෙනවා මේ ඇතුරු කරන්න යනවා කියන්නේ ගිනි කඳක් කියලා තේරලා අන්නේ වැඩපිළිවෙලෙන් අත්තරෙන්නේ. කාමයෙන් වෙන්වීම. එහෙනම් ලෝකේ ඇතුරු කරන වැඩපිළිවෙලෙන් ඈත් වීම. රෙද්ද වෙනස් කරන එක නෙමෙයි. රෙද්ද වෙනස් කරන්න පුළුවන් මෙතන කාලා බීලා නිදාසෙ ඉන්න පොඩි chance එකක් තියෙනවා. හොඳම කෑම වේලා ටික හම්බෙනවා ගන්නෙ නිදාසෙ තියෙනවා. සිවුරු හම්බෙනවා, පිරිකර හම්බෙනවා, වාහන හම්බෙනවා. ඉතින් ටිකක් පොඩි ඔකටත් බයිනෙවන් ඉන්නවා. හරි. ඉතින් ඕක අපිට ෆ්‍රී හම්බෙනවානේ. අපිට කිසිම මහන්සියක් වෙන්න දෙයක් නැහැ. ඒ ටික නොමිලේ හම්බෙනවා. දානමාන පුද පරිස්කාර තාම මේ බුදු අපි හින්දා නෙමෙයි මේ මහා උත්තමයාගේ පිනට හම්බෙන්නේ. බුදුහාමුදුරන්ගේ. ඉතින් ඒකේ අර කොනක අපි ඉන්නේ හින්දා අර බුද්ධ භූමියට ලං වෙලා අන්නේ හින්දා ඒකේ පාවිච්චි කරලා යන්න පුළුවන්. ඉතින් එහෙන මේක ඇතුව හෝ සිවුර ඇතුව හෝ නැතුව කොහේ හිටියත් කරන් දෙන්නේ නිවන් දන්න. නත්ති මේ සරණං අඤ්ඤං අපි කවදා කාට කිව්වත් කියන්නේ. අද ඔබ මොනවා හිතන් හිටියත් මට ළමයා බලයි, නෝන බලයි, මහත්තයා බලයි, ගේ බලයි, වාහනේ බලයි, මගේ ඩිග්‍රිය බලයි, මගේ ජොබ් එක බලයි, ඔය එකටවත් ඔබව රකින්න බෑ. රකින්න පුළුවන් දහමට විතරයි. නත්ති මේ සරණං අඤ්ඤං, බුද්ධෝ මේ සරණං වරං, ධම්මෝ මේ සරණං සං. එහෙනම් බුදුන් දහම් සඟුන් ඇසුරු කරගෙන මේ සැරි සැරිම නවත්. එතකොට ප්‍රශ්නේ නැහැ. එතකොට ඔය රස්සාව කරගන්න. ඒ කරගත්ත විදිහට ඔබට ඒ ටික කරගන්න. කසාද බඳින එකයි, ළමයි හදන එකයි, සෝවාන් වෙන එකයි දෙකක්. ඒක කළා මේක කරන්නත් පුළුවන්. සෝවාන් වෙලා ළමයි හදන්න පුළුවන්, ළමයි හදලා සෝවාන් වෙන්නත් පුළුවන්. හරිද? පැනලා ගිහිල්ලා තියෙනව නම් සෝවාන් වෙලා බඳලා ඉන්න බැරිද? සෝවාන් වෙලා පැනලා යනවා. දැන් අප්සෙට් එතකොට නේද? බඳපු කෙනෙක් සෝවාන් එක වෙන එක වෙනම කතාවක්. සෝවාන් වෙලා පැනලා යනවා කිව්වම නිකන් හිඳ මවුල්නේ වැඩි. දැන් අපි සෝවාන් වුණා කිව්වම ඉතින් ඉන්නේ බිම්බලයි යන, හිමින් යන, ඇද්දක වාගෙන යන වැඩි නාන්න එහෙම නැති මොඩල් එකක්. ඉතින් ඕකනේ සෝවාන් කිව්වද අද බුදුහාමුදුරන්ගේ එකක් තමයි සෝවාන් කිව්වම ඉතින්. හැබැයි ඔහෙම එකක් නෙමෙයි බුදුහාමුදුරන් කාලේ පැනලා ගිහිල්ලා කසාද බැඳලා දරුවෝ හදලා එනම මේ ඔබට මේ ওই ටික දාලා යන්න මේ පැනලා යන්න කිව්වා නෙමෙයි. ඔතන ඉඳන් මේක දකින්න. මේ වැඩේ තනි කර අපිව අමාරු ඒක තමයි පින්දුනේ පෙරණ වැසුිරු දාම. මේ සැප කියන්නේ අපිව දුකට දාන මාර්ගය. ඔන්න ඔය සැප දුකක් හැටියට දකින්නවද? අන්න පෙරණ වැසුිරු දාම. සංසාරේ නොදකුපේ එකමයි සසරේ සැප හොයාගෙනමයි දිව්වේ. සැප හොඳයි, සාරයි, මාරයි, නියමයි කියලා සැප හොයන් ගියා. සැප දුකක් හැටියට තේරිච්ච දාට සැප තමයි දුක උදා කරන මරවුගුල කියලා තේරිච්ච දාට සැප පස්සේ යන එක නවතින. අන්නේ නවතිච්ච දාට බෞද්ධයෙක් කියනවා. අන්න එතකොට තමයි නෙක්කම් මේ නික්මීම සිද්ධ වෙන්නේ. එතකොට තමයි ඔය කියන ආදීනව දැකලා නික්මීම සිද්ධ වෙන්නේ. අන්න එතකම් බණ ටිකහ වැඩ ටික නවත්තලා බෑ. වැඩ ටික කරන්න නැත්තම් අපි කරලා දෙන්නේ නැහැ. ඊට පස්සේ මහත්යෙන් බැනුම් ගන්න වෙනවා අපිට වෙන්න. යකෝ මේ ගෑනි පන්තල් ගිහලා දැන් වැඩ කරන්නේ නැහැ කියලා. ඊට පස්සේ අපිට නිකන් බැනුම් ගන්න වෙනවා. එන්න වැඩ ටික කරන්න වෙන්දට වැඩිය හොඳේ. මේක තේරුනොත් hina vivi කරන්නේ ඈ. ඉස්සර අඩ කරපුවා hina vivi කරන්නේ. යකෝ මම මෙච්චර කල් නොදකපු දහමක් දැක්කානේ. කොච්චර සතුටද? ඔය පුබ්බේ අනනුසෙතු දහම් මේසු කියන්නේ ඒක. පෙරණැසු වරු කියන්නේ මේ වචන ටිකක් පාඩම් කරලා ඒක යකෝ හරි චෝක් නේද ගැඹුරු ඉන්නේද එහෙම එකක් නෙමෙයි. මේ සංසාරේ සැප කියලා අපි ගිහින් තියෙන තනිකර පිස්සු පාරක දුකට ඇදලා දෙන පාරක ඔන්නෝක අවබෝධ වුණා නම් පෙරණැසු විරුදහම සැප දුකක්සේ අවබෝධ වෙන. ඔන්න ඔය සැප දුකක්සේ අන්න ආස්වාද ආදීන නිස්සාරණ තුනින් එක දකින්න ඕනේ. දුක පිරිසිඳ දකින්නවා කියලා අපි කිව්වෙත් ඒකයි. ප්‍රිය භව සිඳලා දුක දකින්න ඕනේ. එහෙනම් මේ ප්‍රිය භවත් එක්ක එන මේ මහා දුක්ඛඳ දැක්කනම් ප්‍රිය භව කියන්නේ හැමක් කියලා මර උගුලක් කියලා තේරෙනවා. අන්න එදාට සසර ගමන කෙලවර කරන වැඩ පිළිතුරපත් වෙන. ඉතින් ඒක කරගන්න. ඒක කරගෙන අත්තරීම නොවැලීම මිදීම පුළුවන් තැනක ඉඳන් කරගන්න. කරගෙන මේ අසාර ලෝකයට තවත් හිත දියන් නැතුව ඒ අසාර ලෝකෙන් නිදහස් වෙන මාවතටපත් වෙන්න සියලු දෙනා උත්සාහ කරගන්න, අදිටන් කරගන්න, වීරිය වඩා ගන්න. ඒකට අවශ්‍ය ඒ කල්යාණ මිත්‍ර සම්පත්තිය විහාරස්ථානයෙන් ලැබෙනවා. ඔබ ඉතුරු ටික ඔබේ කරගෙන ගෙදර වැඩත් කරගෙන සාමකාමී නිදහස් පෞල් ජීවිතයක් ගෙවා ගන්න. මහාන වෙන්න හේතු වාසනා තියෙන ඇවිල්ලා මහාන වෙන්න. අනිත් උතුර ඉඳන් වැඩේ කරගන්න. මේ හේතු වාසනා තියෙන ඉතින් ඇවිල්ලා පැවිදිනවා. දැන් වෙසක්කේ තව 5 දිනක් පැවිදි කළා. තව දෙන්නේ විතර දැන් කටිනටත් සූදානම් වෙනවා. ඔය විදිහට සම්බන්ධ වෙන දැන් ආහම්දුරු 30 ගානක් විතර අපේ වැඩ ඉන්නවා. ඉතින් කොහොම කොමාරි මේක කොහෙන් හරි කරගන්න. මේක මේ මහාන වෙන්න ඕනේ නැහැ. මහාන වෙන්න පුළුවන් නම් අර අර මේ සූපසේ කරදර සූපසේ පහසු. එච්චර.
ඔබ රස්සාාවක් කරගෙන ඔක හොයාගන්න රස්සාාවක් කරගන්න ඕනේ ගේයක් හදාගන්න ඕනේ බෙහෙට්ටික ගන්න ඕනේ අපි ලෙඩ වෙනකම් බලන් ඉන්න බෙහෙත්තරන්න ලෙඩක් නෑ මේ එක කියල චෙක් කරනවා හමුදුර යංග කොටත් ගමන්න නිකම් බලාගමු අපි කියලා දැන් 40 පැන්නන කියලා ඉතින් එකයි යන්න දෙකන් ඉල බලනවා බෙහෙ ලෙඩක් තිබුණම බෙහෙත්තරන් දෙනවා ගාන බලන්නේ නෑ මාතු ඒ වගේ ඉන්නවා ඉතින් බුද්ධ ශාසනය නිසායි අපිට අපි අපේ එකක් නෙමේ අපි හැමදාම කියනවා මේ මහා උත්තමයාගේ මහා පාරමිතාවේ ප්‍රතිඵලයක් ඒක අපිටත් මේ කොහේ හරි චුට්ටක් හම්බ වෙනවා ඕකයි තියෙන්නේ ඉතින් අන්නේ විදිහට කොහෙන් හරි කරගන්න භික්ෂු භික්ෂුණි වැරෙ නම් උපාසක උපාසිකාගින්න තැන් වලින් ඒකට අවශ්‍ය කල්ලාන් මිත්‍ර සම්පත්තිය මෙතන ඕන්තරම් තියෙනවා ආම්දුරු වැඩ ඉන්නවා ඒ වගේම අපි මේ ගිහි දරුවෝ පවා මේ ධර්මය දැනගෙන මේ ළමයෙක්ගෙන් හරි කමන්නේ අහලා කොහොම මොකද්ද පුතේ ආම්දුරු කිව්වේ මට තේරුණෙත් නෑ බං කියලා හරි කමන්නේ අපෙන් අහන්න බැරි නම් සමහරු බයයි සමහරු එන්නේ නෑ සමහරුට ඒ කියන්නේ ආම්දුරන්ට කරදර කරන්න බෑ එහෙමත් හිතෙනවා මේ ළමයෙක්ගෙන් හරි අහලා බලන්න මොකද්ද බං මේ පුතේ ඒක කිව්වේ ඒතර ඒගොල්ලන්ට තේරෙන එකක් කියලා දෙයි නැත්තම් අපෙන් අහයි ඔය කොහෙන් හරි කමන්නේ භික්ෂු භික්ෂුණි උපාසක උපාසික ඔබට වැඩි ගොඩක් බාල වෙන්න පුළුවන් පොඩි එකෙක් වෙන්න පුළුවන් නිවන් දකින්නවා ගැටි කියලා දෙනෝ නම් අහගෙන ඉන්න නැවතිල මේ බුද්ධ ශාසනේ වැඩි හිටියම ඉන්නේ කෙස් ටිකෙන් නෙමෙයි ලෝකේ උලා කණේ උන් කොහොමත් ගොන්නු ගොබ්බ ගොන්නු හැබැයි මේ ලෝකේ පොඩි එකෙක් ඉන්නවා මේ දහම් මාර්ගය යන එයාට කියනවා වැඩි හිටි දැන් අපේ ගෙදර හොඳම උදාහරණය අම්මට 80 ගානයි දැන් මට 40 ගානයි අම්මා මට බඳිනවා ගියකම බඳිනවා ඒකට අපේ ගෙදර වැඩි හිටි කවුද මම ගිහලා මල්ලිට වඳිනවා මොකද මල්ලි මට කලින් පැවිදි වෙච්ච ඉතින් අපේ ගෙදර වැඩි මල් කවුද මල්ලි දැන් බලන්න අනිත් පැත්ත යන්නේ අපේ ගෙදර දැන් බාල මල්ලි නැති වුණානේ දැන් දෙවනි මල්ලි පොඩි මල් ඊළඟ මල්ලි තමයි දැන් වැඩි එයාට තමයි ඔක්කොම දේ තනිකර අපේ ගෙදර අනිත් පැත්ත හැරලා එයාට මමත් අඳිනවා අම්මත් අඳිනවා අයියත් අඳිනවා ඊට අයියයි අම්මයි එවිල මට වදිනවා දැන් ඊට දෙවෙනියට බම් තමයි වැඩි මල් පළවෙනියට වැඩි මල් බල්ලි ඊට මං වැඩි මල් ඊට පස්සේ අම්මා ඊට පස්සේ අයියා දැන් පේනවා ඕඩර් එක වෙනස් වෙනවා මේ බුදුදහමත් බුදුදහමත් එක ඕඩර් එක වෙනස් වෙනවා කෙස් පැහුණාට ඔක්කොම බුද්ධිමත් වෙන්නේ නැහැ මොකද මෝඩයන්ගෙත් කෙස් පැහැරනේ එහෙනම් ඔක්කොම එහෙම අපි කෙස් පැහිච්චුම් ගණන් ගන්න නැහැ කෙස් පැහිලා හෝ නැතා දහමක් තියෙනවනම් අන්න යා වඳින්න පුදන්න ගරු කරන්න ඇසුරු කරන්න අන්න ඒක නා ඔබට මහා යාපතක් කරන එහෙනම් මේ ධර්මය අවබෝධයට අවශ්‍ය පරිසරය හදාගන්න හදාගෙන මේකෙන් ඉක්මනට නිදහස් වෙන්න කටයුතු කරගන්න කියලා සියලු දෙනාට ආරාධනා කරලා අපි පුණ්‍යානුමෝදනාවක් කරන් තියෙනවා ඒ පුණ්‍යානුමෝදනාව සිද්ධ කරලා ඊට පස්සේ ගිලම්පස පූජාව සිද්ධ කරලා ඊට ධර්ම කර්මස්ථාන සහ ධර්ම දේශනා පින්කම් තව තියෙනවනේ දෙකක් තෝය ඒ ටිකත් කරගෙන වහවා උතුම් නිවනින් සැනසෙන්න සියලු දෙනාටම හේතු වාසනා උදා වේවා කියන අදිෂ්ඨානයෙන් ආශිර්වාද කරනවා සාදුකාරයක් පවතුන.